අයිබෝන් හැමෝටම ඔන්න අද හා පුරා කියලා ඔයාලගේ පළවෙනි දවස නේද මීඩියා පළවෙනි දවසේ පටන් ගන්නවා. එතකොට පුතේ මේ දැන් A levels නේ දැන් all level ඉවරයි. all level නම් විෂයන් 9ක් තිබ්බා. හැබැයි A level විෂයන් 3යි. එහෙම කියලා ලේසි කියලා හිතන්න එපා. හරිද? A level චුට්ටක් අමාරුයි all level වලට වඩා. ඒකට හේතුව පුතේ විෂයන් 3ක් තිබ්බට කරන්න තියෙන වැඩ ප්‍රමාණය වැඩි. හරිද? එතකොට මීඩියා වගේම තමයි ඔයාලගේ අනිත් විෂයන් දෙකත් සහ සමානව ඔයාලට කරන්න සිද්ධ වෙනවා. ඒක වගේම කැපකිරීමක් දෙන්න වෙනවා. හරිද? හරි. මුලින්ම මම මේ විෂය ගැන කියන්න කලින් මං ගැන චුට්ටක් කියන්නම්. මොකද මේ ඔයාලා ඉගෙන ගන්න ගුරුවරයා ගැන නැත්නම් ඔයාලා මේ විෂය හදාරන ගුරුවරයා ගැන මුලින්ම දැනගන්න ඕන. ඒක ඔයාලගේ අයිතිය. ඉතින් මම මුලින්ම මං ගැන කියන්නම්. මගේ නම ඔයාලා දන්නවා ඇති. මම හසිනි. එතකොට පුතේ මම ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ තමයි මගේ උපාධිය හදාරුවේ. ඒකෙදි මගේ ප්‍රධාන විෂය මීඩියා සංවේදනය හා මාධ්‍ය අධ්‍යයනය. ඊට අමතරව මම ජාත්‍යන්තර සමගතා සහ අපරාධ විද්‍යාව කියන විෂයන් දෙකත් ඒ හා සමගාමීව තමයි කරගෙන ගියේ. මොකද මීඩියා විෂයත් එක්ක අර විෂයන් දෙකම සමපාත වෙන නිසා. එතකොට දැන් මම කැලණිය විශ්වවිද්‍යාලයේ මාස්ටර්ස් ඩිග්‍රී එක කරන ගමන් ඉන්නේ කියන්නේ ශාස්ත්‍රපති උපාධිය. හරිද? ඒක අවුරුද්දක උපාධියක්. ඉතින් ඒ තරකට වඩා අමාරුයි. ඒකත් කරගෙන යන ගමන් ඉන්නේ. ඊට අමතරව මම මනෝවිද්‍යාව සහ උපදේශනය මානව සම්පත් කළමනාකරණය කියන ඩිප්ලෝමාත් හදාරලා තියෙනවා. ඊට අමතරව විශේෂම දේ මම ඒ කියන්නේ මට අවුරුදු 5ක සේවා කාලයක් සහ අත්දැකීමක් තියෙනවා ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ සේවය කරලා. ඉතින් මම හිතනවා ඒක ඔයාලට ගොඩක් ලොකු ප්‍රයෝජනවත් වෙයි කියලා මගෙන් දේවල් ලබා ගන්න. මොකද ඔයාලගේ මේ පාඩම් ලිස්ට් එක ගත්තාම පාඩම් 12 ගත්තාම පාඩම් 12ට තියෙනවා ජනමාධ්‍ය නැත්නම් ජන සංනිවේදනය කියලා වෙනම පාඩමක් ඉගෙන ගන්න. ඉතින් ඒකෙදි ප්‍රධාන මාතෘකාව තමයි ගුවන්විදුලිය කියන්නේ. ඉතින් මගේ අත්දැකීම් සමග ඔයාලට ඒ විෂය දැනුම දෙන්න පුළුවන් වෙනවා කියලා මම හිතනවා. හරිද? එතකොට ඊට අමතරව පුතේ ඔක තමයි මගේ අධ්‍යාපන පසුබිම. එතකොට ඔයාලගෙන් තමයි මම මේ ඔන්ලයින් ක්ලාස් එක මුලින්ම පටන් ගත්තේ. එහෙම නැත්නම් මම ෆිසිකල් ක්ලාස් තමයි කරගෙන හිටියේ. ඉතින් මහරගම මම ෆිසිකල් ක්ලාස් එකක් කරන ඊට අමතරව මම මගේ ගෙදර කරගෙන යනවා ඔය විදිහට. එතකොට පුතේ දැන් මම මුලින්ම පොඩ්ඩක් මේ විෂය ගැන කියන්න. ඊට කලින් මම ඔයාලගෙන් දෙයක් අහන්න කැමතියි. මේ අර මම කලින් ඔයාලට ගෲප් එකට දැම්මා නේද මේ ඇයි ඔයාලා මීඩියා විෂය හදාරන්න උනන්දු වෙයි මොකක්ද හේතුව කියලා. මට නිකන් chat එකට දාන්න බලන්න මේ ඇයි මීඩියා විෂය මේ තෝරගත්තේ? තව ඕන තරම් විෂයන් තියෙනවා. ඇයි මීඩියා කියන එකම තෝරගත්තේ? නිකන් chat එකට දාන්න බලන්න. කතා කරන්න මයික් ඔන් කරන්න කැමති නැහැ. එහෙමත් කරන්න ඒක ප්‍රශ්නයක් නැහැ. මීඩියා කරන කට්ටිය දැන් මයික් ඔන් කරලා කතා කරන්න දැන් ලැජ්ජ බය පොඩ්ඩක් පැත්තක තියලා දැන් චුට්ටක් මේකට බහලා වැඩ කරනවා. කියන්න බලන්න මේ මීඩියා කියන විෂය තෝරගත්තේ. දැන් බලන්න chat එකට. හරි. තව කවිෂානේ කවිෂ දාලා මීඩියා වලින් ජොබ් එකකට යනවා. හරි. තව කවුද? තව දැන් බලන්න කට්ටිය නැද්ද මුකුත්? අනවුන්ස් කරන්න කෝෂිලා. කොෂාලි හරි. අනවුන්ස් කරන්න ජොබ් එකකට යන්න. තව හොඳයි. මාත් මීඩියා කරලා තමයි ගුවන්විදුලියට ගියේ. මම ඔයාලට කියලා දෙනවා මේ කොහොමද ජොබ් එකකට යන්න පාත් එක හදා ගන්න ඕන කියලා. තව හරි. එතකොට දැන් හැමෝම කියන්නේ ජොබ් එකකට යන්න ආස නිසා කියලා. ඔව් ප්‍රශ්නයක් නැහැ. මීඩියා කරලා ජොබ් එකකට යන්න පුළුවන්. බැරි නෑ. ඉගෙන ගන්න ආසයිලු විශේෂ. කවුද අකීෂා දේව? ලස්සන නම. අකීෂා නේද? අන්කොමන් නම. එච්චරද? ඉතින් දැන් ගොඩක් කට්ටියගේ මේ ෆීඩ්බැක් දැක්කහම මට හිතුනේ මේ ජොබ් එකකට යන්න ආසාවයි නේ. හරි. ජොබ් එකකට යන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මම මුලින්ම කියනවා පුතේ
ඔයාලා මේ විෂය තෝරගත්ත එක නියමම තේරීමක්. මම දන්නේ නැහැ කියලා මේ අත්‍තරම මීඩියා කියන විෂය තෝරා ගැනීම ඔයාලගේ හරිම බුද්ධිමත් තේරීමක්. බුද්ධිමත් තීරණය. සතුටු වෙන ඔයාලා බුද්ධිමත් තීරණයක් ගත්තා කියලා. ඇයි දන්නවද? මට කියන්න මේ ලෝකය එන්න ඉස්සරහට යන්නේ එන්න පස්සට යන්නේ. එන්න මොකද්ද පුතේ වෙන්නේ? ඉස්සරහට යනවා නේ. ලෝකෙ දියුණුව. දැන් අපේ කාලේ තිබ්බ විදිහට නෙමෙයි මේ ලෝකය දැන් තියෙන්නේ. ඉස්සරහට 2035 45 වෙනකොට තවත් මොකද්ද? තවත් ඉස්සරහට යනවා මේ ලෝකය. එතකොට පුතේ මේ ඉස්සරහට යන ලෝකයේදී මේක යන්නේ පුතේ තාක්ෂණයත් එක්ක. නිකන් නෙමෙයි. දැන් ඔයාලටම පේන දැන් අපේ රටේ වැඩි තාක්ෂණය පැත්ත ගත්තාම ලොකුවට දියුණුවක් නැති වුණාට අනිත් පිට රටවල් ගත්තාම ලෝකෙ දියුණුවයි කියන රටවල් ගත්තාම තාක්ෂණයදී හරිම වේගෙන් ඉදිරියට ගිහිල්ලා තියෙනවා. එතකොට පුතේ ඔයාලත් ඉස්සරහට යනවා මිසක් ඔයාලා පස්සට යන්නේ නැහැ. දැන් ඔයාලගේ ජෙනරේෂන් එක ගත්තාම ඔයාලා ඇවිල්ලා කවදාවත් පස්සට යන්න කැමති ඉන්නේ නැහැ. ඒක තමයි ඇත්ත. අපිත් කැමති ඉස්සරහට. ඒකට ඔයාලගේ ජෙනරේෂන් එකේ කට්ටිය තමයි ඉස්සරහට මේ ලෝකෙ බාරගන්නේ. එතකොට එහෙම ඉස්සරහට ලෝකය අල්ලගන්න ඉන්නවා නම් ඔයාලා මේ විෂය හරියට තේරුම් ගන්න ඕනේ. මේ විෂය ගැන හරියට දැනුමක් තියෙන්න ඕනේ. ජොබ් එකකට යන්න ඔයාලට මේ විෂය දැනුම ඕනේ. විෂය දැනුම නැතුව ඔයාලට ජොබ් එකකට යන්න බෑ. දැන් ඉතින් මම ඒකයි ඔයාලා තෝරා ගැනීම හොඳ තීරීමක්. ජොබ් එකකට ඔයාලට නිකන් යන්න බෑ. ඔයාලගෙන් එතන ගිහින් ඉන්ටර්විව් එකේදී උනත් අහන්නේ විෂය දැනුමක් තියනවද කියලා. විෂය දැනුමක් නැත්තම් ඔයාලට ඒ ජොබ් එක ගන්න හරිය අපහසුයි. මම දන්නවා දැන් මගේ මේ ක්ලාස් එකේ ඉන්න හරි දක්ෂ දරුවෝ මේ මට සමහර අය ඒවා වීඩියෝස් එහෙම මේ අර අනවුන්සින් කරලා නේද හරිම දක්ෂයි. හරිම මට සතුටක් දැනෙනවා එහෙම. ඉතින් ඔයාලගේ ඒක දැන් මේ ඔයාලා කැලේ පිපුණු මල් වගේනේ. මේ කැලේ පිපුණු මල් කැලේටම පර වෙන නොදී මොනවාද? සුවඳ හමන්න පොඩ්ඩක් ඉස්සරහට එන්න ඕනේ. කැලෙන් එළියට එන්න ඕනේ නේ. එතකොට අපි මේ විශේෂ කරන්නේ අන්න ඒක. අර මැණික් ගලක් ගත්තම පුතේ මැණික් ගල නිකන්ම ඒ ගරලා ගත්ත ගමන්ම වෙළඳ පොළට දැම්මමද විකිරෙන්නේ ඔක මට්ටම් කරාමද ඔක මිල වැඩි වෙන්නේ. ඔක මට්ටම් කරාම තමයි මිල වැඩි වෙන්නේ. ඒ වගේ තමයි ඔයාලා නිකන් ඔය මාධ්‍ය ශාස්ත්‍රයට යනවට වඩා මොකක්ද වෙන්නේ? ඔයාලා මේ විෂය හොඳට ඉගෙනගෙන මේ විෂය පිළිබඳ අධ්‍යයනය කරලා ඒක මොලේට දාගෙන ඒ අනුව ඔයාලා ඔය මාර්ගය යනවා නම් තමයි ඔයාලට ගොඩක් රැකියා අවස්ථා ලැබෙනවා. තේරුණාද? හැබැයි මේ කවුරුත් කිව්වේ නැහැ මේ යුනිවර්සිටි යන්න ආසයි කියලා. ඇයි මේ කැම්පස් යන ආසෙ නැද්ද ඔයාලා? ඈ? කැම්පස් යන ආසෙ හොඳයි නේ. මමත් කැම්පස් යන ගමන් තමයි ගුවන්විදුලි සංස්ථාවේ ගිහලා වැඩ කරේ. කැම්පස් ගියාම තියෙන ආසෙත් තමයි පුතේ ඔයාලට මේ විවිධ අවස්ථාවන් ලැබෙන. දැන් මීඩියා කියවුවම පුතේ මීඩියා විෂය ගත්තම සංවේදනය හා මාධ්‍ය අධ්‍යයනය කියන මේ විෂය තුළ ඔයාලා හැම පැත්තක්ම ඉගෙන ගන්නවා. හැබැයි ඔයාලා කැම්පස් එකට ගියාම පුතේ මේ මීඩියා කියන විෂය කොටස් ගොඩකට බෙදිලා තියෙනවා. performing arts කියන්නේ රඟපාන අයට ඒ පැත්තට. එතකොට ෆොටෝග්‍රැෆි කරන වීඩියෝග්‍රැෆි කරන අයට ඒ වගේ පැත්තක් සිනමා පැත්තට ඇසයට එහෙම පැත්තක්ද? එතකොට ඩිජිටල් මීඩියා පැත්තට ආසයට ඒ වගේ පැත්තක සෝෂල් මීඩියා වලට ඒ පැත්තක ඔන්න ඔය විදිහට ගොඩාක් ඒ වලට බෙදෙනවා කැම්පස් ගිහින්. ඉතින් එතන පොඩි වාසියක් තියෙනවා. පොඩි නෙමෙයි ලොකු වාසියක් තියෙනවා. ඔයාලට ඔයාලා නොදන්න තැන් වලට ගිහිල්ලා මේ මීඩියා කියන විෂය අස්සක් මුල්ලක් නෑර ඔයාලට කිඳා බහැලා ඔයාලට ඒ දේවල් හොයාගන්න සහ ඔයාලා ඔය ආස කරන ක්ෂේත්‍රයෙන් ඔයාලට ඉදිරියට යන්න පුළුවන්. මම මගේ පන්ති අතරතුර කියන දැන් මේකට දැන් කැම්පස් යන ගහම පුතේ හැමෝටම බෑ නේ. එහෙනම් ඉතින් මේ ලංකාවේ හැමෝම කැම්පස් යන්න බෑනේ. ඒක නෑ. ඒක මම පිළිගන්නවා. ඒක තාර්කිකව උනත් පිළිගන්න තියෙන දෙයක්. කැම්පස් යනවා කියන එක හැමෝටම කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. කැම්පස් නොයන කෙනා මොකද කරන්නේ? කැම්පස් නොයන කෙනා ඔයා ආසෙ පැත්තේ ඔන්න ඔය කියන පාර්ට් එක හදා ගන්න ඕනේ. හරිද? ඒකට පුතේ ඒ ලෙවල් වලට මීඩියා විතරක් කරලා බෑ. ඊට අමතරව කෝසස් තියෙනවා, ඩිප්ලෝමා තියෙනවා, ගොඩක් දේවල් තියෙනවා. ඒත් එක්කම ඔයාලා ප්‍රැක්ටිකල් දැනුම ගන්න ඕන. කැමරාවක් අල්ලන්නේ කොහොමද? මයික් එකක් අල්ලන්නේ කොහොමද? එතකොට තාක්ෂණික පැත්ත. ඒ හැම එනවුන්සර් කෙනෙක් වුණත් පුතේ එනවුන්සර් කෙනෙක්ට දැනුමක් තියෙන්න ඕන. වයර්ලස් මයික් එකක් සහ වයර් තියෙන මයික් එකක් කොහොමද
යූස් කරන්න කියලා. කොළ මයික් එකක් යූස් කරන්න කොහොමද? කැමරාවට ෆෝකස් කරන්න කොහොමද? ඕව ගැන දැනුම තියෙනවා. නිකම්ම අර කතන හැකියාව එහෙම නැත්නම් කතා කිරීම හැකියාව තිබ්බට බෑ. අර තාක්ෂණික පැත්තත් ඔයාලගේ ඔළුවට එනවා. ඒකයි මම කිව්වේ ඔයාලා විෂය දැනුම ඉගෙන ගන්න වගේම තමයි ජොබ් එකක් කරන්න ආසයි අර කියන කෝසස් පාඨමාලා ප්‍රැක්ටිකලි හැමදේම ඉගෙන ගන්නවා. ඉතින් අද ලංකාවේ ඕන තරම් ඕවලට තියෙනවා. ඒ වගේම තමයි පුතේ ඔයාලා පිටරට යන්න ආසාවෙන් ඉන්නවා නම් පිටරටත් හොඳ ජොබ් ඔපචුනිටිස් තියෙනවා මීඩියා සම්බන්ධයෙන්. හරිද? එතකොට ඔයාලා හරියට දැනුම දාගත්තොත් ඔයාලට අනිවාර්යෙන් ඔයාලා ආස පැත්තෙන් ඉදිරියටම යන්න පුළුවන්. හරිද? හරි. මම ඒ ගැන වැඩිදුරට කියන්නේ නැහැ. මොකද මේ අපිට නැත්තම් පාඩමට මේ කල්මදි වෙන නිසා. මම පන්ති අතරතුර එක එක කෝසස් වර්ග තියෙනවා. කෝසස් වල නම් කියනවා කොහෙන්ද කරන්න පුළුවන් තැන් පවා ඔයාලට කියනවා. ඒකට ඔයාලට A level සිගුරුම ගම රිසල්ට්ස් එනකන් ඉන්න ඕනෙත් නැහැ. ඕකකට ගියා ඉගෙන ගත්තා රිසල්ට්ස් එන්න කලින්ම ගිහිල්ලා ජොබ් එකක් කරන්න පුළුවන් ඔය වගේ ආයතනයක. හරි එතකොට මම කැම්පස් යන ගම කියන්නේ මාව කැම්පස් සිලෙක්ට් වුණා කියලා ලෙටර් එක එනකොටත් මම ගුවන්විදුලි සංස්ථාවේ වැඩ කරනවා. මොකද මේ එහෙම තමයි මම රිසල්ට්ස් ආපු ගමම මම මීඩියා පැත්තේ යන්න තමයි ආස වුණේ. ඉතින් මම ওই විදිහට ගුවන්විදුලි සංස්ථාවේ කෝස් එකක් කරලා තමයි පුතේ එයාලා මාව ගත්තේ වැඩ කරන්න. ඉතින් ඒකයි මේ අර කිසිම වෙලාවක පුතේ කාලේ නාස්ති කරන්න එපා. ලැබෙන හැම තත්පරේම මොනවා හරි කරන්න. හරිද? හරි. මීඩියා විෂය ගත්තහම මම පන්ති අතරතුර අනිත් ඔයාලට කියන්නම් මොනවද සිරස එහෙම තියනවා රූපවාහිනී සංස්ථාවේ ITN එකේ ගොඩාක් තියෙනවා මේ කෝසස් ඩිප්ලෝමා ඒතන ඒ කරන ඒ ළමයිවම තමයි යාලා ඇතුලේ වැඩ වලටත් ගන්නෙ. ඒක නිසා මේ මම යන මේ ක්ලාස් එක අතරතුර ඔයාලට කියනවා. එතකොට මම දන්න මගේ හඳුනුම්කම් තියෙනවා. එතකොට ඔයාලා කැමති නම් මට එහෙම මගේ දන්න හඳුනුම්කමින් ඔයාලව එහෙම කතා කරලා දෙන්නත් පුළුවන්. මම ක්ලාස් එක යන අතරතුර ඔයාලට ඒ විස්තර කියන්නම්. හරිද? හරි. දැන් මම මීඩියා කියන විෂය පොඩ්ඩක් කියන්නම්. හරිද? මීඩියා කියන්නේ පුතේ සංනිවේදනය. සංනිවේදනය සහ මාධ්‍ය. දැන් මීඩියා කියන කෙටි වචනේනේ. ඔක දිග වචනේ මොකක්ද? දිග වචනේ දන්නවද? mass communication and studies නේ. ඒ කියන්නේ මාධ්‍ය අධ්‍යයනය. එතකොට පුතේ මේ මාධ්‍ය නැත්නම් සංනිවේදනය කියන්නේ සංනිවේදනය හා මාධ්‍ය අධ්‍යයනය. ඒක සංනිවේදනය කියන එක පුතේ මේක ඇවිල්ලා මේ අපිට මේක කොහෙන් කොතන කොහොම ආරම්භ වුණාද කියලා කියන්න බෑ. හරිද? ඒක අපි දන්නේත් නැහැ. මේ වෙනකන් කවුරුත් හොයාගෙනත් නැහැ. ඒක කොහොමද ආරම්භ වුනේ කියලා අපි සමහර අය මත පළ කරා. මෙන්න මේ විදිහට මෙහෙම වෙන්න පුළුවන්. ඒක මම ඉස්සරහට කියලා දෙන්න. අද අපි පාඩමත් එතනින් තමයි පටන් ගන්න. ඒ කලින් මේ සංනිවේදනය කියන එක මම පොඩ්ඩක් සරලව කියලා දෙන්නම් මොකක්ද කියලා. සංනිවේදනය කරන්නේ මේ අපි කරන්නේ ඕක තමයි. ඔයා කල්පනා කරන එක. ඔයා මනෝලෝකයකට ගිහිලා හිතනවා අද රැට දැන් කන්න බොනවා තියෙද්ද දන්නේ. මේ මිස්ගේ තව කොච්චර වෙලා මෙයා කරයිද දන්නේ. මේ මිස්නම් හරියන්නේ. මේ මිස්නම් හොඳයි. ඔය වගේ එක එක දේවල් හිතනවානේ. දැන් මම මේ කියලා දෙන අතරතුර ඔයාලා යනවා. දැන් ඔන්න මං කිව්වා ඒවත් එක මම නම් ආසයි සිරස වැඩ කරන්න. මරු නේද නවස කෙනෙක් වුණාද? ඔන්න. පෙරගන්නේ තනියෙන්ම හිතනවා. ඔය හිතන එකත් පුතේ සංනිවේදනය. ඔයා සමගම කරන සංවාදය ඔයා සමගම කරන තොරතුරු මාර්ගය තමයි සංනිවේදනය කියන්නේ. ඔයයි මායි කරන හොමාර්ග අපි මේ ඩිජිටල් මීඩියා එකත් එක්ක කරන හොමාර්ග තොරතුරු බෙදා ගැනීම, අදහස් බෙදා ගැනීම, හැඟීම් බෙදා ගැනීම පුතේ සංනිවේදනය. තේරුණාද? සරලව ගත්තාම අපි යම් කිසි තොරතුරක්, හැඟීම, දැනීම මොනවාම හරිද අධ්‍යාපනය, අදහස් ඔබ හොමාර්ග කරගන්න එක මොකක්ද? සංනිවේදනය. දැන් මම ප්‍රශ්න අහුවාම උත්තර දෙන්න නැත්නම් ඔයා මොකද වෙන්නේ? උත්තර සංනිවේදනය සාර්ථකයිද අසාර්ථකයිද? සංනිවේදනය අසාර්ථකයි. ඒකයි මම කියන්නේ chat එකට හරි දාන්න කියලා. කතා කරන්න ලැජ්ජයි නේද? කැමරා ඔන් කරන්න ලැජ්ජයි නේද? කමෙන්ට් chat එකට දාන්න. ඊයද පළවෙනි දවසේ නේ චුට්ටක්. නර්වස් නේ එකපාරටම කතා කරන එක කමන්නේ. තව ඉස්සරහදී අපි ඉතින් ෆ්‍රෙන්ඩ්ලි වෙලා අනේ තව කතා කරලා තමයි සංනිවේදනය සාර්ථක වෙන්නේ. ඔයා යාළුවොත් එක්ක කරන සංනිවේදනය මොකද්ද පුතේ? ඔයා යාළුවොත් එක්ක කරන කතා බහත් සංනිවේදනය. ඔයා යාළුවත් එක්ක කතා කරද්දී යාළුවා ඔයාට
කියන දේවල් වලට උත්තර දෙන්නේ නැත්තම් ඔයා ඊයේ අතර වෙන sannivedana සාර්ථක වෙන්නේ. ඒක අසාර්ථකයි. තේරෙනවද? එතකොට මේ sannivedana කියුවම sannivedanaකයා සහ ග්‍රාහකයා අතර හුවමාරුවක් සිද්ධ වෙන්න ඕනේ තොරතුරු. එතකොට ඔන්න ඔක පුතේ අපි කියන sannivedana මේක හරි සරලයි. මේ විෂය පුතේ හරිම ලේසි. මොකද මේ විෂය අපි මේ සමාජයේ බැහැලා අපි සමාජෙට ගිහිල්ලා අපිට ලැබෙන අත්දැකීම් වලින් තමයි මේ විෂය තියෙන්නේ. හරිද? මේ විෂය ඔයාලා කරන්නේ නැත්තම් මේ විෂයට අදාළ උදාහරණද ඒවා මේ හැමදේම විභාගයට උදාහරණ ලිව්වා වුණා කරන්නේ ඔයාලා ඒ සමාජයෙන් ගන්න අත්දැකීම් තුල. අඩියක් දෙන්න. හරි. එතකොට මේ sannivedanaya කියන විෂය තුල පුතේ නැත්නම් මීඩියා කියන මාධ්‍ය අධ්‍යයනය කියන විෂය තුල සමාජ විද්‍යාව, මනෝ විද්‍යාව, ආර්ථික විද්‍යාව, දේශපාලන විද්‍යාව වගේ ගොඩාක් විෂයන් අන්තර්ගත වෙලා. ඔය ඔක්කොගේම මික්ස් එක නිකන් කොත්තුවක් වගේ ඔක්කොම මික්ස් වෙලා. ඔය ඔක්කොගේ මික්ස් එකක් තමයි මීඩියා කියන්නේ. හැබැයි යම් කිසි කාලෙක එක් පිරිසක් එකතු වෙලා මොකද කරන්නේ? ඔය කොත්තුව එකින් එක දේවල් වෙන් කරනවා. නේද? කොත්තුවේ පරාට කෑලි ටිකයි, කැරට් ටිකයි, ලීක්ස් ටිකයි, චිකන් කෑලි ටිකයි ඔක්කොම ටික මොකද කරන්නේ? අර වෙන් වෙන් කරලා වෙන්න. ඔය වගේ මේ මීඩියා කියන විෂය දේශපාලන විද්‍යාව, ආර්ථික විද්‍යාව, සමාජ විද්‍යාව, මනෝ විද්‍යාව කියන ඔය කැලි ටික වෙන වෙන වශයෙන් අරගෙන බලනවා මොකක්ද මේ වෙන්නේ? මොකක්ද මේ sannivedana කියන්නේ? ඔන්න එහෙම හොයාගත්ත එක තමයි පුතේ අද ඔයාලා මේ විෂයක් විදිහට ඉගෙන ගන්න. එහෙනම් එදා යාලා කරපු දේත් එක්ක බලනකොට මේ අද අපි මේ ඉගෙන ගන්න sannivedana ගොඩාක් වෙනසලා ගොඩාක් දියුණු වෙලා තියෙනවා. හරිද? එතකොට මේ මීඩියා කියන විෂය පුතේ හැමදාම අප්ඩේට් වෙවි අලුත් වෙවි ඉස්සරහට යන දෙයක්. කවදාවත් පුතේ මේක පස්සට යන්නේ නැහැ. එතකොට ඔයා හැම වෙලේම අප්ඩේට් එකේ ඉන්නවා. සමාජය ගැන අප්ඩේට් එකේ ඉන්නවා. ළඟ ඉන්න එක මොකද කරන්නේ කියලා අප්ඩේට් එකේ ඉන්නවා. රටේ ජනාධිපති මොකද කරන්නේ? ඩොනල්ඩ් ට්‍රම්ප් මොකද කරන්නේ? දෙල්නිනෝ එනවා කියන මොකද්ද තාත්තේ? පොඩ ඕපදූප ටිකක් හොය. පියෝමි හංසමාලි මොකද කරන්නේ? චන්දිමාගේ බර්ත්ඩේ පාටි එක ගැන චුට්ටක් බලන්න නේ. ඊට පස්සේ තව මම දැක්ක අද මේ ගමෝ බන්දනාගාරේ මොකද්ද මන්ද සිද්ධියක් කළාද? ඒක ගැන බලන්න මොනවද මේ වෙන්නේ? ඕපදූප හොයන්න. ටීවී එක බලන්න. දැන් වෙන ගුරුවරු මල දාතල කියන ටීවී බලන්න එපා, ෆෝන් බලන්න එපා, පාඩම් කරපන් කොහොම කියලා. මම එහෙම කියන්නේ. මං කියන්නේ මොකක්ද? මං කියන්නේ ටීවීත් බලන්න පාඩනුත් කරන්න කියලා. හරිද? ටීවී බලන්න කියන්නේ ඔයාලට දැන් තියෙනවනේ ජනමාධ්‍ය ජන සංවේදනය කියලා වෙනම ලෙසන් එකක්. ඒ ලෙසන් එකේදී පුතේ ඔයාලා විභාගෙට ඒ ලෙසන් එකේ විභාගෙට ප්‍රශ්න එනවා. ඒකට උත්තර ලියද්දී උදාහරණ දාන්න ඕනේ. ඒ වලින් ඔයාලා දක්වින බලන දේවල් වලින්. ඔයාලා ඒක බලලා නැත්නම් ඔයා ඒක ගැන අප්ඩේට් නැත්නම් මොකක්ද? ඔයාලට ඒකට උත්තර ලියා ගන්න බෑ. වෙලඳ දැන්නේ. ඇඩ්ස් බලන්න ඕනේ. එතකොට කාටුන් බලන්න ඕනේ. එතකොට ටෙලිනාට්‍ය හරිද? ඇහෙන්නේ නැද්ද පුතේ මං කියන එක? දැන් ඇහෙනවද? අනිත් අයට ඇහෙනවද? දන් බෑ chat එකට? ඇහෙනවනේ? හරිද පුතේ? කවුද අර ඔප්පෝ කියලා තියෙන ෆෝන් එකේ යමුනේ මගේ නම රීනේම් කරගන්න පුතේ. එතකොට මට කියන්න පුළුවන්. ඇහෙනවනේ හරි. ඇහෙනවද ඇහෙන්නේ නැහැ කිව්ව එක නට දන් බෑන් පුතේ මැසේජ් එකක් ආවා. හරි. එතකොට මම මොනවද කිව්වා? කාටුන් බලන්න ඕනේ, වෙළඳ දැන්වීම් බලන්න ඕන, ෆිල්ම් බලන්න ඕන. දෙදරනවා වගේද? දෙදර බුණු කම්පාවක් අතයිලත් ගන්න. දැන් ඇහෙනවද පුතේ? මං සමහරට ඈතට ගිහින් කතා කරන හින්දාත් දන්නේ. දැන් ඇහෙන්නේ හරි. මොනවද කාටුන්, ටෙලිඩ්‍රාමා, ෆිල්ම්, එතකොට මොනවද වෙළඳ දැන්වීම්. එතකොට දැන් ඔය ජන සංස්කෘතියට අදාළ දේවල් ඔය එක යනනේ ඔය බෙර ගහන ඒවා සින්දු කියන රියලිටි ෂෝ, ලිටල් ස්ටාර්,
ඩ්‍රීම් ස්ටාර්, හිරු ස්ටාර් ඕක බලන්න. ජීවිතේට කෝටියක් 1 මිලියන් ඩ්‍රොප් යනවනේ. ඕක බලන්න. ඕක හොඳට බලලා පුතේ දැන් ඔයාලට තියෙනවා වෙනම පාඩම නිර්මාණාත්මක සංවේදනය කියලා. ඔය ඕකටත් අනිවාර්යෙන් ඔය දැන් නිර්මාණාත්මක සංවේදනය ගොඩාක් අපි මේ කතා කරන්නේ සාම්ප්‍රදායික මාධ්‍ය ගැන. ජනකවි ජනගි හරි ලස්සන පාඩමක්. හරිම ආස හිතන පාඩමක්. මේ විෂය පුතේ කම්මැලි නෑ. හරිද? කම්මැලි නැත්නම් මොකද අපි එදිනෙදා කරන දේවල් තමයි මේක අපි ඉගෙන ගන්න. හරිම ආස හිතනවා ඔයාලට මේක කරගෙන යද්දි. ඒ වගේම තමයි ඔයාලා මේක චුට්ටක් කරගෙන යද්දි තව මාස 3-4ක් කරනකොට ඔයාලටම දැනෙනවා ඔයාලගේ වෙනස. මොකද්ද දැනෙන වෙනස? මොකද්ද? ඔයාලා පුතේ දැනෙන ඔයාලට දෙවියනේ මම අනිත් මිනිස්සුන්ට වඩා හිතන විදිය වෙනස්. මම මගේ යාළුවට වඩා හිතන විදිය වෙනස්. ඔයා යාළුවත් එක්ක කතා කරන්න ගියාම ඔයා එයා කියන දේ හොඳට අහගෙන ඉන්න. හරිද? අහගෙන ඉඳලා හිතන විදිය වෙනස්. ඒකයි දැන් මේ විෂය කරන කෙනෙක් පුතේ විවෘත මනසක් තියන කෙනෙක් වෙන්න. හැම පැත්තක්ම ගැන බලන්න ඕනේ. එක පැත්තකට අවධානය දෙන්න බෑ. එක පැත්තකට වාසි වෙන විදිහට ඉන්නත් බෑ. එක පැත්තකට අවාසි වෙන විදිහකට ඉන්නත් බෑ. විවෘතව හැමදේම දිහා බලන්න ඕනේ. ෆිල්ම් එකක් බැලුවත් ෆිල්ම් එක දිහා විවෘතව බලන්න ඕනේ. හරිද? ඔයාලට තියෙන පුතේ රූපවාහිනී මාධ්‍ය සහ සිනමා මාධ්‍ය කියන දෙක ගැන වෙනස විස්තර කරන්න. අන්න එහෙම විස්තර කරද්දී ආ රූපවාහිනියේ යන ටෙලිග්‍රාම හරි ඒ මොනවා හරි බලලා තියෙන්නත් ඕනේ, ෆිල්ම් බලලා තියෙන්නත් ඕනේ. එහෙම බලලා තිබ්බොත් තමයි ඔයාගේ ඔළුවට යන්නේ. අර කරුණු ටික කටපාඩම් කරනවට වඩා අත්දැකීම් ඔයාට ලියන්න ලේසි වෙනවා. තේරුණාද? හරි. එතකොට ඔය වගේ නම් තව ඉස්සරහට කියනවා. එතකොට ඔන්න ඔය තමයි මීඩියා විෂය. මේ මීඩියා සබ්ජෙක්ට් එක ඔයාලට ඉගෙන ගන්න තියෙන ටික. තේරුණාද? හරි. මට පුතේ විනාඩි 5ක් දෙන්න. විනාඩි 5ක් දෙන්න මම ටක් ගාලා එන්න. විනාඩි 5ක් දෙන්නට. හරි. සෝරිය. එතකොට ඔන්න ඔය විදිහ තමයි මීඩියා විෂය කියන දේ තියෙන්නේ. මීඩියා විෂය වලට ඉගෙන ගන්න තියෙන්නේ. එතකොට පුතේ දැන් මම පොඩ්ඩක් අපේ ක්ලාස් එක යන විදිය ගැන පොඩි හැඳින්වීමක් කරන්න. පොඩ්ඩක් ඔයාලට කියලා දෙන්න කොහොමද ක්ලාස් එක යන්නේ කියලා. ඔයාලට පුතේ මම පාඩම හරිම සරලව පැහැදිලිව නිවැරදිව කියලා දෙන්න. හරිද? මේක පුතේ මේ ක්ලාස් එක පොඩ්ඩක් අපි ෆන් එකේ තමයි යන්නේ. මොකද මේ විෂය ඇවිල්ලා ඔය රස ආස්වාදයේ කියන පැත්තට බර විෂයක්නේ. දැන් ජෝග්‍රෆි වල සිංහල වල තව විෂය තියෙනවා ඉකෝන් ඔය වගේ විෂයන් වල පුතේ මේ ෆන් එකේ කරගෙන යන්න ටිකක් අමාරුයි. මොකද ඒවා හරි තියරි පැත්ත වැඩි. දැන් මේක ගත්තාම ප්‍රැක්ටිකල් පැත්තයි තියරි පැත්ත දෙකම එකකට යනවානේ. එතකොට මේකෙදි අපිට මේ හරි ෆන් එකේ කරගෙන යන්න පුළුවන්.
ඉතින් මම ක්ලාස් එක කරන්නේ ඉතින් තමයි වීඩියෝ කරනවා. ඒකට එක එක උදාහරණ අරගෙන එහෙම තමයි කතා කරන්නේ. ඒතර හරිම සරලයි. පැහැදිලිව මම කියලා දෙනවා. ඔයාලට යම් කිසි තැනකදී මම කියන දේ තේරුන්නේ නැත්නම් මම කිව්ව කරුණ ගැන තේරුන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මගෙන් අහන්න ටීචර් මට ඒක තේරුන්නේ නැහැ. මටයි පොඩ්ඩක් කියලා දෙන්න කියලා. ඒතර මම ඔයාලට ඒක තේරුම් යනකම් 100 පාරක් වුණත් කියලා දෙනවා. එහෙම නැත්නම් තේරුම් නැහැ නේ ඔයාලා ක්ලාස් එකට ඇවිල්ලා ඉගෙන ගන්න එකේ. හරි. ඒ වගේම තමයි හැම පාඩමක්ම අවසානයේ මම මොනවද දෙන්නේ? යුනිට් ටෙස්ට් එකක් දෙනවා. යුනිට් ටෙස්ට් එකක් කියන්නේ මොකක්ද? ඒ පාඩමට දැන් අපි හිතමුකෝ පළවෙනි පාඩම කියලා. පළවෙනි පාඩමේ වුණ ගමන් මම දෙනවා පේපර් එකක්. ඒ පේපර් එක ඔයාලා කරන්න ඕන ගෙදරදී ඒක හෝම්වර්ක් එකක් වගේ මම දෙන්නේ. ඒක කරලා ඉවරලා අපි දවසක් දාගෙන ක්ලාස් දවසකම පේපරේ සාකච්ඡා කරනවා. හරිද? එතකොට ඔයාලට මොකද වෙන්නේ? අර ඉගෙන ගත්ත පාඩම ආයිත් හොඳට මොලේට යනවා සහ ඔයාලට අයිඩියා එකක් එනවා. මේ වගේ ප්‍රශ්න තමයි මේ පාඩමෙන් අහන්න පුළුවන් කියන එක. හරිද? අනිත් එක තමයි පුතේ පාස් පේපර්ස් සාකච්ඡා කරන. අපි ගොඩාක් වෙලාවට ක්ලාස් එක යන අතරතුරේ මම පාස් පේපර්ස් සාකච්ඡා කරනවා. ඊට අමතරව රිවිෂන් ක්ලාස් එකේදීත් පාස් පේපර්ස් ගොඩක් වෙලාවට සාකච්ඡා කරනවා. හරිද? එතකොට අනිත් දේ තමයි මේ පාස් පේපර්ස් වලට අමතරව මගේ රිවිෂන් එකට මාස 3 ඒ කියන්නේ මේ ඔයාලගේ එක්සෑම් එකට මාස 3ක් තියලා මම ෆයිනල් පේපර්ස් 10ක් කරනවා. හරිද? මේක ඉතාම ඉම්පෝටන්ට්. හරිම වැදගත්. ඇයි මේක මම වැදගත් කියන්නේ? මේකෙන් තමයි පුතේ අපි ටාගට් ක්වෙස්චන්ස් ටාගට් ප්‍රශ්න ටික අපි දැනගන්නේ මේක. මොනවද එන්න පුළුවන්? ප්‍රශ්න A level වලට එක්සෑම් එකට මොනවද එන්න පුළුවන්? ටාගට් ප්‍රශ්න සහ ඔයාට අන්තිමට ඔයාට එක්සෑම් එකෙන් පස්සේ අන්තිමට ලැබෙන රිසල්ට් එක ගැන දැනගන්න පුළුවන් මේ ෆයිනල් පේපර්ස් 10ක් කරාට පස්සේ ඉඳ කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. මේ පේපර්ස් 10 කරලා යනවා කියන ඔයා ගොඩ තමයි. ඔයාට අනිවාර්යෙන් ඒකකට යන්න පුළුවන්. හරිද? එතකොට මම ඔයාගේ ජීවිතේට වග කියනවා. ඒ වගේ කියන්නේ මොකද මම මේ මීඩියා විෂය ඔයාලට පාස් කරලා දෙන්න ඕනේ. ඔයා ෆේල් කියන්නේ මමත් ෆේල්. මම ෆේල් වෙන්න කැමති නෑ. මම දන්නවා ඔයාලත් ෆේල් වෙන්න කැමති නෑ. ඒ හින්දා මට ඕනේ ඔයාලා පාස් කරන්න විතරයි. පාස් කරලා ඔයාලගේ ජීවිතේ ඔයාලගේ අනාගතේ හරි ලස්සන එකක් කරන්න. හරිද? එතකොට මේ ෆයිනල් පේපර්ස් 10 කරන්න අනිවාර්යමයි. හැම ළමෙක්ම මේක කරන්නම ඕන. මගේ ෆිසිකල් ක්ලාස් එකේ ළමයිනුත් මේ පේපර්ස් ටික කරනවා. හරිද? හරි. එතකොට අනිත් එක තමයි දැන් ඔය පේපර්ස් කතාව වුම ටියුට් සහ නෝට්ස්. නෝට්ස් ගත්තහම පුතේ මම ගොඩාක්ම ફોකස් කරන්නේ නෝට්ස් වලට. ඒකට හේතුව තමයි දැන් ගොඩාක් ළමයි කියන දෙයක් තමයි අනේ ටීචර් මේ මම සේරම ප්‍රශ්න වලට උත්තර දන්න ඕනේ ලියා ගන්න වෙලාවම තියනවා. හැමෝම කියන්නේ ඕක ඇවිල්ලා. ඇයි ඕක කියන්නේ? වෙලාවමදි වෙන්නේ නැහැ නේ මේ හරියට මොනවද වේගෙ තිබ්බා. ළමයින්ට නැත්තේ මොකද්ද පුතේ වේගය? ප්‍රශ්නයකට උත්තරේ යන වේගය නෑ. වේගය අනිවාර්යෙන් අවශ්‍යයි. ඉතින් මම ඔයාලට නෝට්ස් දෙන්නේ. නෝට්ස් දෙන එකෙන් මොකක්ද දෙන්නේ? ඉබේටම ඔයාලගේ වේගය හදන්න. ඔයා මාස 3ක් එක දිගටම මම කියවන වේගයට ලියනවා කියන්නේ ඔයාට නැතිනම් ප්‍රශ්නෙකට උත්තර ලියන්න. හරිද? ඔයා ඔක්කොම හොඳට පාඩම් කළා ඔයාගේ ඔළුවේ ප්‍රශ්නෙට අදාළ උත්තර හැම දෙයක්ම තියලා ඔයාට ලියා ගන්න බැරි වෙනවා කියන්නේ ඔයා එතනින්ම මොකක්ද වෙනවා? එතනින්ම මානසිකව වැටෙන දෙයනේ මම මේ ප්‍රශ්න ඔක්කොටම උත්තර දාන්න ලියා ගන්න බෑ. ලියා ගන්න බැරි වෙනාට වේගය මදි නිසා. ඔයාලා අඩුම තරමේ පුතේ විනාඩි 20ක්වත් වේගෙන් කියන්නේ විනාඩි 20කට එක ප්‍රශ්නයක් එක කොටසක් ලියලා ඉවර වෙන්න ඕන. විනාඩි 20. තේරුණාද? මේ විනාඩි 20 මම ඔයාලට පන්ති ඇතුලේ හදනවා. දැන් ළමයිට ගොඩක් තියෙන ප්‍රශ්නයක් තමයි ෆිසිකල් ක්ලාස් වගේ නෙමෙයි ඔන්ලයින් ක්ලාස් එකේදී ටීචර් ළඟත් නැහැ. ටීචර් ඉන්නේ මේ කම්පියුටර් එකක් පස්සේ. අපි කොහොමද අනේ මේක හරියට නෑ නේ. එහෙම එකක් නෑ. ෆිසිකල්ද ඔන්ලයින්ද කියලා හරිය මේ එකක් නෑ. විනාඩි 20 නම් මම ඔයාලට කියන්නේ ඔයාලා ප්‍රශ්නයක් එක තනි ප්‍රශ්නයක් ලියලා ඉවර වෙන්න ඕන කියලා මම මේ විදිහට හදනවා විනාඩි 20කට. හරිද? ඉතින් මම ගොඩාක් කරන්නේ නෝට්ස් දෙන එක සහ පොඩි පාඩම් වලට මම ටියුට්ස් දෙනවා. මම ටියුට්ස් ගෙවදට එවනවා ඔයාලගේ. මම ඒවලට සතයක්වත් ආයෙ කරන්නේ නැහැ. හරිද? මම ඒක සල්ලි ගන්නෙ නැහැ. ඒක මගේ වියදමෙන්ම
ඔයාලගේ ගෙදරට එවනවා ඒ ටියුට්ස්. එතකොට අපිට ගොඩක් වෙලාට ඔය නිර්මාණාත්මක සංනිවේදනය වගේ පාඩම් වලදී ටියුට්ස් තමයි යන්නේ. මොකද ඒකට වැඩි ලියන්නේ ඒක කාලය ගත කරන්න ඕනේ නැහැ ලියලිය. මොකද ඊට වඩා කාලය ගත කරලා ලියන්න ඕන පාඩම් සහ ප්‍රශ්න තියෙනවා. හරිද? તો notes තමයි දෙන්නේ. මගේ වේගයට ඔයා ලියන්න හුරු වෙනවා කියන්නේ ඔයාලට අනිත් විෂයන් වල වේගෙන් ප්‍රශ්න වලට උත්තර ලියන්න පුළුවන්. හරිද? අනිත් දේ තමයි වැදගත්ම දේ ප්‍රශ්න වලට උත්තර ලියන ටිප්ස්. දැන් පුතේ අපිත් පොඩ්ඩක් කපටි වෙන්න එපානේ මේ උත්තර ලියනකොට. නේ? උත්තර ලියනකොට කපටි වෙනවා. දැන් බලන පේපර්ස් හදන අය විතර නෙමෙයි කපටි වෙනවා. උත්තර ලියන අපිත් චුට්ටක් කපටි වෙනවා. ඒ කපටි වෙනවා. ඒක මේ කාගෙන්වත් මේ මොනවද? අය කොපි කරලාත් එහෙම නෙමෙයි. කොපි කරන්න ටයිම් නෑ. ඔයාලට ඇත්තටම විභාගෙදී. ඔයාලා ඔළුව පහත් කරගෙන ලියන්න ගත්තට පස්සේ ආයෙ පැය 3 වෙලා තමයි ඔළුව උස්සන්නේ. එකනම කතා කොපි කරන්න ඔයාලට ටයිම් හම්බෙන්නේ නෑ. හැබැයි අපි චුට්ටක් කපටි වෙනවා විභාගෙ උත්තර ගන්න. අන්න ඒ ටිප්ස් මම කියලා දෙනවා. හරිද? කොහොමද ඔයාලා පේපරේ ලියන්නේ සහ ඔයාලා පේපර් එක බලන කෙනාගේ හිත ඇදිලා යන විදිහට ඔයාලා කොහොමද උත්තර ලියන්නේ? හා එතකොට පුතේ දැන් මේ පේපර් එක ගත්තාම මේ පේපර් එක ඇත්තම කතාව ගත්තාම ඔයාලා මෙතන ඉඳන් ලියන ටික එයාලා ඔක්කොම කියවන්නේ නැහැ. ඊ දෙනෙක් කියලා කියවන්නද? ඔයා මුලදී ලියලා තියෙන ටික ඔයා හරියට ලියලා තියෙනවා. ඔයා පටන් ගන්නම ලස්සනට ලියලා තියෙනවා නම් එයායි මැද්දෙන් පොඩ්ඩක් කියවනවා අගින් පොඩ්ඩක් කියවනවා. එයා දැනගන්නවා මුලදී කියවත් දන්නවා. මේ ළමයා නම් හොඳට ලියලා තියෙනවා මෙයා අනිවාර්යෙන්ම අවුලක් නෑ මෙයාගේ උත්තර ටික ලස්සනට ලියලා තියෙනවා. ඒකට එයා මොකද කරන්නේ? උඩින් පොඩ්ඩක් කියනවා මැද්දෙන් පොඩ්ඩක් කියනවා අගින් පොඩ්ඩක් කියනවා. බලලා ලකුණු දෙනවා. තේරුණාද ඔයාගේ මේ මැද්දේ හරිය පොඩ්ඩක් අර අකුරු මේ වෙලා තිබ්බගේ එයා ඒකට කපන්නේ නැහැ එතකොට. තේරුණාද? මුල ටික ඔයා ලස්සනට ගලපලා ලස්සන විදියට. ඉතින් ඒව මම කියලා දෙනවා. බලන කෙනාගේ ඇහැට අග්ගලා ආකර්ෂණය වෙන විදිහ මොකද්ද? ඒ මිනිහයාට දැන් පේපර්ස් එයා මුලින්ම මේ ඔයාගේ එක බලන්න ගත්තොත් ඒක ඔයාගේ වාසනාව වෙන්න පුළුවන්. හැබැයි එයා තව ගොඩක් පේපර්ස් බලලා ඔයාගේ එක බලන්න ගන්නවා. එයාගේ ඇස් දෙක වෙහෙසිලා. එයාට එපා වෙලා එයා මානසික දුක් විඳිනවා. අයියෝ තව තියනවා කියලා. එතකොට ඔයා අර විදිහට දැන් මම කියන විදිහට ලියලා තිබ්බොත් මම කියන ටිප් එකට ඔයා ලියලා තිබ්බොත් මොකද වෙන්නේ? එයාට සතුටු හිතෙනවා. එයා හිතනවා දැන් ඇහෙනවද? ඇහෙන්නේ නැහැලු. අනිත් අයට ඇහෙනවද පුතේ? දැන් ඇහෙනවද? අනිත් අය දාන්න බලන්න ඇහෙනවද කියලා මාව. ඇහෙනවනේ හරි. අද අය දන්නවද මේ ඔයාලට සමහරට කැඩි කැඩි ඇහෙනවද? මගේ මයික් එක කැඩිලා මේ. මගේ කොළ මයික් එක කැඩිලා මයික් හදාන්න දීලා තියෙන්නේ. තාම හම්බුන්නේ නැහැ. ඇහෙනවනේ? හරි. හරි. අන්න ඒ කියන ටිප් එක කරොත් අපි මේ ටිප්ස් දැනගන්න ඉතින් ක්ලාස් එන්න වෙනවා. මේ ක්ලාස් එන්නේ නැත්තම් එහෙනම් පුතේ මොකක් හරි සිග්නල් ප්‍රශ්නයක් ඇති නේ. එහෙම තමයි දැන් මේ බලන්න අපේ මේ සංනිවේදනයේට බාධා සිද්ධ වෙනවා. හරිද? ඔයාලා මේ සංනිවේදන ඉගෙන ගන්න මේ විෂය ඉගෙන ගන්න ඔයාලට හම්බෙන එක අංගයක් තමයි බාධක. ඒගොල්ලෝ මම දෙවෙනි පාඩම එකක් ඔන්න කියලා දෙනවා. මේ බාධක ගත්තාම කොටස් දෙකක් තියෙනවා. එකක් මාධ්‍ය බාධක අනිත් එක අර්ථ බාධක. මේ මාධ්‍ය බාධක වලට එනවා තව එකක් පාරසික බාධක. මේ අපිට වෙන සමහර පාරසික බාධකයක්. සිග්නල් නැත්නම් තාක්ෂණික බාධකයක්. හරිද? සිග්නල් ඉෂුව එකක් තමයි එනවා ඇත්තේ. මේ බාධක ගැන වලට තියෙන වෙනම ඉගෙන ගන්න ඈ. මේක දෙවෙනි පාඩමේ එන එකක්. මේක ලස්සන කියලා දෙන්න. අපිට හොඳට ඒක ඉගෙන ගන්න පුළුවන්. ක්ලාස් එකේ රෙකෝඩින් පුතේ ඔව් මම ලින්ක් එක දානවා group එකට. ඒ කියන්නේ මම YouTube එකට අප්ලෝඩ් කරන්නේ. ඒකේ ලින්ක් එක ඔයාලට දානවා group එකට. එතකොට මේ ඔයාලට එකෙන් ගන්න පුළුවන්. ඔයා ඉන්නකො අය චුට්ටක් මැද්දෙන් පයින් නැතුව මම ඕක කියන්නනේ හිටියේ. පසින්දු. හරි. එතකොට මේ අර ටිප්ස් වලට ලියමු. හරිද? හරි. දැන් පසින්දු රෙකෝඩින්ග්ස් ගැන මතක් කරගන්න මම දැම්මම කියන අමතක වෙන කලින් හොඳයි අය පසින්දු මතක් කරගන්න. රෙකෝඩින්ග්ස් පුතේ මේ මම group එකට දානවා ඔයාලගේ link එක. එතකොට YouTube කියලා ඔයාලට බලන්න පුළුවන්. රෙකෝඩින්ග්ස් බලන එක අනිවාර්යයි. ඒකට හේතුව මොකක්ද? ඔයාලා නිතර මම මේ උගන්වන එක
හැම වෙලෙම ටච් එකේ ඉන්න හැම වෙලෙම බලන්න මොලේට නිකම්ම ඕක කාවැදෙන මොලේට නිකම්ම ඕක යනවා එතකොට මේ රෙකෝඩින්ග්ස් බලන එක. හරිද? ඒක බයන්පා රෙකෝඩින්ග්ස් මන් දාන්න. හරි. මම මොනවද එතකොට හරි ඔන්න ඔය විදිහට මම නෝට්ස් එක තමයි යන්නේ. එතකොට මම පුතේ මේ මීඩියා විෂයේ ඔයාලට නිකම් මේ පොතේ දැනුම විතරක් ගිරව් වගේ ප්‍රතිපාඩම් කරවන ගුරුවරයෙක් නන් නෙමෙයි. මම එහෙමනම් කරන්නේ නැහැ. ඒකට හේතුව ඔයාලා කොච්චර විභාගයට විෂය කරුණු දැම්මත් වැඩක් නැහැ. පේපරේ බලන එක්කෙනා බලන්න මොනවද දාලා තියෙන උදාහරණ ටික. එතකොට අර මං කිව්වා වගේ මොකක් ගාලා හොඳ අප්ඩේට් එකකින් ඉන්නවා. මම දන්නවා ඔයගොල්ලෝ ෆෝන් එක ඔබ විදියට ඔය ටීවී බලන එක නම් වැඩි කරන්නේ නැහැ කියලා පත්තර බලන්නේ නැහැ කියලා මම දන්නවා. ගුවන්විදුලිය හරියට අහන්නේ නැහැ කියලා මම දන්නවා. ඉතින් මම හොඳට මගේ ළමයි ගැන දන්න හින්දා මමත් ඔයාලට ඒ උදාහරණ ඒ අප්ඩේට්ස් දෙනවා. හරිද? ඒක නිසා මම අර විෂය දැනුම මම ඔයාලට කටපාඩම් කරවන්නේ අරවත් වැදගත්. හරිද? සින්දු අහන්න සින්දු හොඳට අහන්න එක જાති සින්දු කියනවා සින්දු කියයි රැප් කියයි ඒක තියෙනවා ඒව අහන්න ඉංග්‍රීසි සින්දු අහන්න හින්දි අහන්න තමිල් ඒව අහන්න සිංහල අහන්න ඔය ඔක්කොම තියෙන චොකා වයිලද ඒක තියෙනවා ඔය ඔක්කොම අහන්න ඕව අනිවාර්යෙන් ඕනේ ඔයාලට පේපර්ස් වලට උත්තර ලියන්න හරිද ෆිල්ම් බලන්න එතකොට ඔය ඇඩ් බලන්න හරි මේ විෂයේ අනිත් දේ තමයි පුතේ වැදගත්ම දේ ඔයාලා ඉගෙන ගන්න ඕන මාධ්‍ය සාක්ෂරතාව මම තාම පාඩම් පටන් ගත්තේ නැහැ හන්දේ මම ඔයාලට පොඩ්ඩක් මේ උඩින් යනවා මොනවද තියෙන්නේ කියලා කියන්න නැත්තම් කිසිම විෂය ගැන අයිඩියා එකක් නැතුව ඉගෙන ගන්න කෙතේ මම නැහැ හරි මාධ්‍ය සාක්ෂරතාව මට යන සාක්ෂරතාවය කියන්නේ මොකක්ද දන්නවද දන්න කෙනෙක් දාන්න ටග්ගල චැට් එකට සාක්ෂරතාවය කියන්නේ මොකක්ද කියන්නේ දැන් මම චැට් එකට දන්නවද කියන්නේ ඉස්සර අපි නම් කරන්නේ මොකක්ද දන්නවද ටීචර් කිව්වහම ටග් ගාලා Google එකේ සර්ච් කරන් Google එකේ සර්ච් කරලා දානවා චැට් එකට වැඩෝ වගේ ඔයාලත් එහෙම කරා මම හොර වැඩත් කියලා දෙනවානේ කමන්නේ එතකොට මාධ්‍ය භාවිතයක් නේ සිද්ධ දන්නා සාක්ෂරතාවය කියන්නේ මොකක්ද කියලා මම දාන කරුවත් දාන්න බෑ චැට් එකට කරුවත් දන්නේ නැද්ද අඩු වැඩි ප්‍රමාණය මොන වගේ අඩු වැඩි ප්‍රමාණයක්ද ඉරේෂික මොනවද අඩු වැඩි ප්‍රමාණය හරි මම කියන්නම්කෝ දැන් පුතේ සාක්ෂරතාවය කියන්නේ මොනවද නිකන් මාධ්‍ය ගැන හිතන්න එපා සාක්ෂරතාවය ලිවීමට කියවීමට මොකද්ද දැන් කියබා කියවීමට ඇති හැකියාව අපි කියන මොකක්ද සාක්ෂරතාවය කිය. ඔයාලා බෝඩ් එක පේනවද? පේනවනේ අවුලක් නැහැනේ. හරි. ලිවීමට සහ කියවීමට ඇති හැකියාව සාක්ෂරතාවය. ලෝකේ ලිවීමට සහ කියවීමට ඇති හැකියාව ඇති මිනිස්සු වැඩිපුර ඉන්නේ මොන රටේද? ගෙස් කරලා කියන්න. ඒක කිව්වේ නැත්නම් වැඩක්. ගෙස් කරලා කියන්න මොන රටේද වෙන්නේ නැති. රටවල් තියෙන 196කටත් වඩා. කියන්න බෑ මොන රටේද ඇත්තේ? ලෝකේ රටවල් තියෙන 196කටත් වඩා මොන රටේද හොඳටම ලියන්න කියන්න පුළුවන් මිනිස්සු ඉන්නේ. දන්නේ නැද්ද? මයික් එක ඔන් කරලා හරි කියන්නනේ මම ආසාව ඔයාලගේ සුමිහිරි කටහඬවල් අහන්න. අපේ කටහඬවල් නිකන් අපේ කටහඬවල ගොර හැඳි කටහඬවල් එහෙම නෙමෙයි ඔයාලගේ කටහඬවල් හරි ලස්සනයි. ඒකයි මයික් එක ඔන් කරලා කියන්න මම ආසාවනේ කටහඬක් අහන්න. ලංකාව හරියට හරි. විරේශික හරි. ලංකාවේ තමයි වැඩිපුරම හොඳට ලියන්න කියන්න පුළුවන් මිනිස්සු ඉන්නේ. මොලේ තියෙන මිනිස්සු කොහෙද? ලංකාවේ අරන් ඔක්කොම රටවල් තියෙනවා. හරි හරි ඒක වෙන කතාවක් මම මට නඩු දායිත් දන්නේ නැහැ. ලියන්න කියන්න පුළුවන් වැඩිපුර මිනිස්සු ඉන්නේ ලංකාවේ. ඉන්දියාවේ හරි අඩුයි. ඉන්දියාව නම් නැත්තටම නැති තරම්. බොහොම අඩු පිරිසකට විතරයි ලියන්න කියන්න හැකියාව තියෙන්නේ. මොකද ලොකු රටක් ජනගහනයත් වැඩි ඒවත් එක හේතුවක්. හරිද? එතකොට පුතේ දැන් අපි දැන් සාක්ෂරතාවය කියන්නේ ලියන්න කියවන්න පුළුවන් එක. එහෙනම් මාධ්‍ය මේ සාක්ෂරතාව මාධ්‍යගත කරනවා. මොකද්ද මාධ්‍ය කියන්නේ? මාධ්‍ය ලියන්න කියන්න පුළුවන් නෑ. මාධ්‍ය සාක්ෂරතාවය කියන්නේ මේ මාධ්‍ය අපිට
හොඳට පරිහරණය කරන්න පුළුවන් හැකියාව. නිවැරදිව පරිහරණය කරන්න පුළුවන් හැකියාව. හරිද? මේකෙදි පුතේ කියන්නේ මම මේක ඔයාලට ඊළඟ පාඩමට තියනවා. සෝරි මේ පාඩමේම තියෙනවා. පළවෙනි පාඩමේම එක මම වැඩි දුරටත් කියලා දෙනවා. දැන් නිකන් මම ඔයාලට කියන්නේ මේක. මේකෙදි පුතේ මේ මාධ්‍ය සාක්ෂරතාවය කියන්නේ දැනුම අවබෝධය. යන්න හරි. අකුෂ හරි. දැනුම අවබෝධය. මේකෙදි කියන්නේ මාධ්‍යයට හසු නොවි කොහොමද මාධ්‍යත් එක්ක ඔයාලා ඉදිරියට යන්නේ? මාධ්‍ය භාවිතා කරන්නේ කොහොමද? මාධ්‍යට අහු වෙන්නේ නැතුව. හරි. මම දැන් මෙහෙම එකක් අහන්න. මට කියන්න බලන්න. ඔයාලා නාන වෙලාවට මුලින්ම සවන් ගන්නේ කොහෙද? පෞද්ගලික අතිශය පෞද්ගලික ප්‍රශ්නයක් ඇහුවා. කොහෙද මුලින්ම සබන් ගන්නේ නාන? කියන්න බලන්න. ගෑල් ළමයි පිරිමි ළමයි කියන්න බලන්න. කියන්නකෝ අනේ. කොහෙද මුලින්ම සබන් ගන්නෙ? ලැජ්ජ වෙන්න එපා. කොහෙද? යා මයික් එක ඔන් කරලා හරි චැට් ඔළුවේ. කවුද? මේ බඩේ ඔළුවේ. පසිදු ඔළුවෙන් තමයි පටන් ගන්නෙ නේ. හරි. අකීෂා අත් දෙකේ. ඒකට ඔළුවේ. අනේ බොරු කියන්න එපා ළමයි. කොහෙන්ද ඔළුවේ පටන් ගන්න මුලින් සබන් ගන්න. බොරු කියන්නේ. ඔයාලා මුලින්ම සබන් ගන්න පටන් ගන්න මෙන්න මෙතනින්. කොහෙන්ද? උරහිසින් පටන් ගන්නේ නැද්ද? නැද්ද? මූණේ ගන්න එපා පුතේ මුලින් සබන්. එයි. මූණේ ගන්න එපා. මූණේ අන්තිමට ගාලා හොදන්න. මූණේ මුලින් ගන්න එපා. මොකද අර මොකද ඒක කියන්නේ මේ දැන් ඔයා ඔළුව ඔක්කොම හොදලා ඉවර වෙලා ඔක්කොම හේ දිගගෙන එනවනේ. මූණෙත් යනවනේ ඒවා. එතකොට මොකද වෙන්නේ? ටික දවසක් ගියට පස්සේ ඔයාගේ පොඩි බිබිලි දාන්න ගනී මූණේ. නැත්තම් පිම්පල්ස් එන්න ගනී. හරිද? ඒක මුලින් මූණේ සබන් ගන්න එපා. නාලා ඉවර වෙලා අන්තිම මොහොතේ මූණ සබන් ගාලා හොදන්න. හරිද? ඔන්න මම පොඩි එකක් කිව්වා. හරි. ඔයගොල්ලෝ ඔළුවේවත් කොහෙවත් නෙමෙයි මුලින් සබන් ගන්න. මෙතනින් තමයි පටන් ගන්න. උරහිසින් මේව ලස්සනට පටන් ගන්න ඕම ගන්න. ඇයි හේතුව? දන්නවද? මම නම් එතනින් තමයි පටන් ගන්නෙ. මම නම් ඔළුවේ කොහෙවත් ගන්න එතනින් තමයි මුලින්ම සබන්. ඊට පස්සේ තමයි ඔළුවේ අනිත් තැන් වලයි මේ. ඒකට හේතුව පුතේ ලක්සැඩ් එක මතකද? ලක්සැඩ් එක මතක් කරගන්න. කවුද ඉන්නේ ලක්සැඩ් එකේ? ශනුද්‍රි හිටියා නේද? දිනාක්ෂිත් හිටියා. කලින් නම් පිටරට නිලියක් හිටියානේ. බලන්න ලක්සැඩ් එක එයාලා කොහෙන්ද මුලින් පටන් ගන්නේ? මෙතනින් නේ පටන් ගන්න. ඉතින් පුතේ අපිත් කරන්නේ ඕකේ. අපිත් මෙතනින් නේ පටන් ගන්න. අපි මාධ්‍යට අහු වෙලා ඉන්නේ. කවුරු හරි කියනවා මාධ්‍යට අහු වෙලා නැහැ කියලා. ඒක පට්ටපල් බොරුවක්. අපි මාධ්‍යට අහු වෙලා ඉන්නේ. ලක්සැඩ් එකේ නිලිය සබන් ගන්න උරහිසින් නම් අපිත් එතනින්ම තමයි සබන් ගන්න පටන් ගන්නේ. ඇයි අපි නිතර ඔය ඇඩ් එක දකින්න. ඔය වෙනද දැනියම නිතර දකින්න. ඔක දකිද්දි අපේ ඔළුවට ඉබේටම යනවා. උඹලත් සබන් ගාද්දි ඔතනින් පටන් ගනින්. එතකොට මේ නිලිය වගේම ලස්සන වෙනවා. ඒ ගාන අනිවාර්යෙන් ලක් සබන් එක ගාපන්. එතකොට මේ නිලිය වගේම සිදුවට ලස්සනට එනවා. ඔන්නෝම තමයි. මොකද්ද? අපේ ඔළුවට යන්නේ. ඒකේ පුතේ මේ වෙනද දැනීම් වල වචන වලට වඩා වාචික sannivedanayට වඩා හරිම ප්‍රබලයි පුතේ නිර්වාචික sannivedana. මොකද්ද ප්‍රබල? නිර්වාචික sannivedana. මේක ඊළඟ පාඩමක් තියෙනවා. ඔන්න බලන්න ඈ. දැක්කා නේද? පාඩම් වලට එන්නේ අපේ අත්දැකීම්ම තමයි. අපේ මේ දකින දේවල්ම තමයි. නිර්වාචික sannivedana කියන්නේ වචන භාවිතයෙන් තොර. දැන් නිලිය සබන් ගන්නකොට බලන්න එයා මතක් කරගෙන එයාගේ මූණේ ඉරියව්. මූණ ඉරියව් බලන්න එයාගේ. හරිම ලස්සනට ඇස් දෙකක් පියාගෙන. අපිට නිින්ද යනවා දන්නේ ඕක අපිට ඇස් දෙක පියාගෙනවද? සබන් ගන්නකොට ඇත්තේ නෑ. හැබැයි එයා බලන්නකෝ ඒක. එයා ඒක විඳින ගමන් තමයි සබන් ගන්නේ. අපිටත් කියනවා මේක ගාති හරිම සොෆ්ට්. උඹලත් ගාලා බලපන් කියලා. නේ. එතකොට පුතේ ඒක වචනෙන් කියන්නේ. එයා ඒක එයාගේ මූණේ ඉරියව් වලින් පෙන්වන්නේ අපිට. ඉතින් ඕකට අපි රැවටෙනවා. නැත්තම් අපි අහුවෙනවා. අපි අහුවෙලා අපි ගන්නවා ලක්ස් කැටයක් ලක්ස් එකක් අරන් අපි ගන්නවා. හරිද? එච්චර ඕනේ නැහැ. EGB නැතුව කෑම එපා කියලා ඉස්සර ගියා ඇඩ් එකක් මතකද? ඉස්සර අපේ කාලේ ගියා EGB නැතුව කෑම එපා. දැන් මොකක්ද යන්නේ පීට්සා එකක් කරනවා නම් අනිවාර්යෙන් මොකද්ද තියෙනවනේ බීම එක? කියන්න බලන්න.
මොනවද තියෙනවද බීම chat එකට දාන්න. දැන් chat එකට. පීට්සා එකක් කොත්තුවක් කනවා නම් මොනවද ළඟ තියාගන්න. මොකද්ද බොන බීම් එක ඔයාලා. මොනවද? දාන්න බලන්න chat එකට. ඒකවත් දයිද කියලා බලමු ඔයාලා. කොෂල් එරන්දිකා කියනගනේ මට ලිස් එරන්දිකා දූලාක්ෂයා ඔය කියන්නේ කොකා කෝලා ඉතින් දෙගෙන ඔය ඔයාලා අහුවෙලානේ ඒ කොකා කෝලා බොන්නේ වතුර එකක් ළඟ තියන් බොන්න බැයිද ඒ කොකා කෝලාම බොන්න ඕනද ස්ප්‍රයිට්ම බොන්න ඕනද පෙප්සිම බොන්න ඕනද නෑ පුතේ ඔයාලා අහුවෙලා තියෙන්නේ මාද්දට අහුවෙලා ටීවී එකේ පෙන්නනවා පීට්සා එකක් කන ගමන් මොකද ළඟින් තියන් ඉන්නවද කොකා කෝලා ටිකක් වීදුරට දාගත්තට පෙන ගිහිල්ලා ලස්සන්ට ඒක මේ විදිහ ආසිතනානේ දැන් මොකක්ද වෙලා තියෙන්නේ? ඔයයි මායි අපි හැමෝම මාධ්‍යට අහු වෙලා තියෙන්නේ. මෙන්න මේ මීඩියා කියන විෂයෙන් ඔයාලට උගන්වන්නේ ඔයාලට කියන්නේ මොකක්ද? ඔයාලා මීඩියා කරන අය විදිහට ඔයාලා කවදාවත් මේකට අහු වෙන්න එපා. මාධ්‍යට අහු වෙන්න එපා. මාධ්‍යට අහු නොවි මාධ්‍යෙන් බේරිලා මාධ්‍ය එක්කම ඉස්සරහට යන්න කියලා තමයි ඔයාලට මේකෙන් උගන්වන්නේ. තේරුණාද? හරිද? ඔන්න දැන් මම චුට්ටක් ඔයාලට ඒක ගැන විස්තර කරා. හරිද? අපිට විශේෂයෙන්ම මොනවාද? මේ මාධ්‍ය කියන එකේ මීඩියා විෂය ඉගෙන ගන්න තියෙන්නේ. මේකේ අරමුණ මොකද? ළමයින්ට මේකේ විෂයක් විදිහට දැමීමේ අරමුණ මොකක්ද කියලා. යුනෙස්කෝ සංවිධානයෙන් ඇයි කිව්වේ මීඩියා විෂය පොඩි කාලේ ඉඳන්ම ළමයින්ට උගන්වන්න ඕනි කියලා. හේතුව ඔන්න ඔය කියන දේ. මාධ්‍යට අහු වෙන්නේ නැතුව මාධ්‍ය එක්කම ගානට සමපාත වෙලා යන්න ඕනේ. හරිද? හරි. එහෙනම් අපි පාඩමට එන්ටර් වෙමු. ඔයාලගේ පළවෙනි පාඩම මොකද්ද? මම ඔයාලට දැම්මා නේද මේ මොකද්ද මේ ලිස්ට් එක දැම්මා නේද? පාඩම් ලිස්ට් එක. හරි පාඩම් ලිස්ට් එකක් දැම්ම මට මතක විදියට ඔයාලට මේ පළවෙනි පාඩමේ අණු කොටස් ටිකක් දැම්මා නේද? හරිද? හරි. ඔයාලගේ පාඩමේ නම මොකද්ද? අයියනා සංනිවේදන අද ඔයාලට නෝට්ස් මුකුත් ලියන්න බැරි වෙයිද? අද වෙලා නැති ලියන්න අපි ඊළඟ සතියේ ලියමු. සංනිවේදන අධ්‍යයනයේදී ආරම්භය හා මොකද්ද විකාශය. මට කියන්න පුතේ මේ මම පාඩම් පටන් ගන්න කලින් මම මෙච්චර වෙලා කියලා දුන්න ටික තේරුණාද ඔයාලට? දාන්න මම chat එකට අගල් තේරුණාද නැද්ද කියලා. තේරුණ නැති තැනක් තියෙනවා නම් ඒකත් දාන්න මම කියලා දෙන්න. අගල් දාන්න පුතේ පාඩම් පටන් ගන්න. තේරුණාද? කවුද මේ හිරුණි නේ හිරුණි. හිරුණිට තේරිලා. තව කාටද තේරුණා? හරි. එහෙනම් අපි පාඩමට යමු. ඔයාලගේ පාඩමේ නම පළවෙනි පාඩම හා පුරා කියලා සුබ නැකතින් කියලා 6:54ට පටන් ගන්නවා. මොකද්ද? සංනිවේදන අධ්‍යයනයේ ආරම්භය හා විකාශය. ආරම්භයයි විකාශයයි අධ්‍යයනය. අධ්‍යයනය කියන්නේ මොකක්ද? අධ්‍යයනය කියන්නේ මොකක්ද? දාන්න බෑ chat එකට. දන්නවා ඔයාලා දන්නවා ලේසි අධ්‍යයනය. දාන්නකෝ අනේ. අධ්‍යයනය දන්නවද? හරි කමන්නේ මම කියන්නම්කෝ. අධ්‍යයනය කියන පුතේ මොකද්ද? මේ ඔයාලා කරන්නේ මොකද්ද දැන්? මේ ඔන්ලයින් ඇවිල්ලා. ඉගෙන ගැනීම. අධ්‍යයනය කියන්නේ ඉගෙන ගැනීම. හැබැයි නිකන් ඉගෙන ගැනීමක් නෙමෙයි. හරිද? ඉගෙන ගැනීමක් නෙමෙයි. නිකන් මේ ඉගෙන ගැනීමක් නෙමෙයි. මේ විෂයෙට කිඳා බහැලා ඉගෙන ගැනීම. අර මං කිව්වේ කට්ටියක් එකතු වෙලා මේක මොකද්ද කියලා හෙව්වා කියලා. එයාලා මේ sannivedanaya කියන්නේ මොකක්ද කියලා. මේ sannivedanaya කොහොමද පටන් ගත්තේ කියලා ඒකට කිඳා බහැලා බැලුවා පුතේ. සමාජයට ගිහිල්ලා මිනිස්සුත් එක්ක කතා බහ කළා, මිනිස්සුන් ඇසුරු කළා, අවුරුදු ගාණක් පරිශන කරලා හොයාගත්ත මොකක්ද මේ sannivedanaya කියන්නේ. එයාලා හොයාගත්ත මෙතඩ් එක තමයි මේ තියෙන්නේ. මේ මෙතඩ් එක ඉගෙන ගන්න එක තමයි ඔයාලට මේ පාඩමෙන් තියෙන්නේ. හරිද? එතකොට මේක ආරම්භ වුණේ
එයාලා මේක කිව්වා සංනිවේදනය මෙන්න මේ විදිහටයි ආරම්භ වෙන්නේ කියලා. එතකොට එයාලා ඒක මුලින්ම ආරම්භ කළේ කොහොමද කරන්නේ? සහ අද වෙනකොට මේ ආරම්භය කොහොමද විකාශය වෙලා? විකාශය කියන්නේ ඉදිරියට ගිහිල්ලා තියෙන, ඉදිරියට ව්‍යාප්ත වෙලා තියෙන්නේ. අන්න කොහොමද කියන එක තමයි ඔයාලා මේ පාඩමේදී ඉගෙන ගන්න. හරි. මම දැන් ඔයාලට ලස්සන කතන්දරයක් කියලා දෙන්න. කතන්දර අහන ආසයිනේ යන්නම් ආසයි නිකන් මේ විෂය කරුණු ගන්නවට කතන්දර අහන මම නම් හරිම ආසයි. මම හිතනවා ඔයාලත් ආසයි. හරි. කතන්දරේ මේකයි. ඔයාලා හිතන්නේ sannivedana ආරම්භුනේ කොහොමද කියලා? අයිඩියා එකක් තියෙනවා. කවදාද හිතුවද? දැන් මීඩියා කියන විෂය තෝරගත්තට හිතුවද මේක කොහොමද ආරම්භ වෙන්නේ? sannivedana කොහොමද ආරම්භ වෙන්නේ? හිතුවද නැද්ද? උද නැද්ද? නෑ හිතන්නේ මම දන්නවා. මාත් හිතුවේ නෑ. ඒ දවස්වල. මේක මීඩියා පටන් ගන්නකොට ඉගෙන ගන්න මාත් හිතුවේ නෑ. sannivedana කියන එක පුතේ ආරම්භ වෙන්නේ මිනිසා සිතන්න පටන් ගත්තා සිට. මොකක්ද? මිනිසා සිතන්න පටන් ගත්තා සිට sannivedana ආරම්භ විය. මිනිසා සිතන්නට පටන් ගත්තා සිට. මාර වැඩක්. මිනිසා සිතන්නට පටන් ගත්තා සිට sannivedana ආරම්භ. මාර වැඩක්. දැන් අපි දන්නවද මේ මිනිසා කවද හිතන්න පටන් ගත්තේ කියලා? දන්නවද? නෑ. අපි දන්නේ නෑ. හැබැයි විද්‍යාඥයෝ පරීක්ෂකයෝ කියලා තියෙනවා මෙන්න මේ විදිහට එයාලා හිතන්න ඇති කියලා. ඒ කතාව තමයි දැන් මම කියලා දෙන්නේ. පුතේ අපි sannivedana කියන එක මව කුසේ ඉදීම කරන දෙයක්. ඔයා අම්මිගේ බඩේ ඉද්දි ඔයා අම්මි එක්ක sannivedana කරනවා. කොහොමද sannivedana කරන්නේ? අන්න දාන්න බලන්න ප්‍රශ්නයක්. අම්මගෙන් අහන්න බලන්න මම කොහොමද ඔයත් එක්ක sannivedana කරේ කියලා. අම්මගෙන් අහන්න ඕනේ ආ කියන්න බලන්න. chat එකට දාන්න බලන්න කොහොමද sannivedana කරේ කියලා හොඳ ළමයි වගේ. දන්නවද මව කුසේ ඉද්දි කොහොමද sannivedana කරන්නේ කියලා? දන්නේ නැද්ද? දාන්නකෝ මේ chat එක. පයින් ගහනවලු දඟලනවලු ආතා. අයියනේ අම්මා බඩට මෙහෙම අත තියලා මගේ පුතේ කියලා මෙහෙම අත ගෑවහම ඔයා මොකද කරන්නේ? බඩ ඇතුළේම ඒකට ප්‍රතික්‍රියා කරනවා. එතකොට සංවේදනය දැනෙනවා. අම්මා අත ගාලා කතා කරන එක ඔයාට සංවේදනය දැනෙනවා. ඔයා මොකද කරන්නේ? චුට්ටක් අම්මගේ බඩට පයින් ගහනවා. ඕවම මං ඉන්නවා මොකද ප්‍රශ්නේ කියලා වගේ එකක්. හරිද? එතකොට පුතේ අපි මව කුසේ ඉන්න කාලේ ඉඳන්ම තමයි සංවේදනය කරන්නේ. අපි අම්මගේ බඩෙන් එළියට ඇවිල්ලා මැරෙන තුරාවටම මේ සංවේදනය කියන එක සිද්ධ කරනවා. තේරුණාද? එතකොට ඒකයි විද්‍යාඥයෝ කිව්වේ අපි එළියට ඇවිල්ලා මව කුසෙන් එළියට ඇවිල්ලා අපි හිතන්න පටන් ගන්න කවද්ද දන්නේ එතන ඉඳන් සංවේදනය කරනවා. මේකට හරි ලස්සන කතාවක් තියෙනවා. දැන් ඔයාලා දන්නව නේද? මිනිසා හැදුණු හැටි. ඔයාලා 11 වසර ඉතිහාසෙට ඉගෙන ගත්තා. ප්‍රාග් ඓතිහාසික මානවයා ගැන, පූර්ව ඓතිහාසික යුගයේ මානවයා ගැන, මුල් ඓතිහාසික යුගයේ මානවයා ගැන ඉගෙන ගත්තා නේද? ඉතින් වලට ඔයාලා ඉගෙන ගත්තා. 10 වසරේ තිබ්බා. එතකොට මේ මානවයා හැදින්නේ කොහොමද? 6 වසර පොතේ 6 වසර ඉතිහාසයේ පොතේ තියෙන මානවයා හැදෙන විදිය. මානවයා හැදෙන්නේ පුතේ චිම්පන්සියෙක්ගේ. අහලා තියෙනවා ඔන්න දැන් 6 වසරට යන. 6 වසරේ පළවෙනි පාඩම තමයි දෙවෙනි පාඩම තමයි ලෝකේ හැදුණු හැටි සහ මිනිසා හැදුණු හැටි. හරිද? එතකොට පුතේ ඔයාලා මේ චූටි කාලේ ඉගෙන ගන්න පාඩම බලන්න කොච්චර ගැලපෙනවද කියලා අද දක්වා. අද ඔයාලා මේ ඉගෙන ගන්න දේ දක්වා. මානවයා හැදෙන්නේ පුතේ චිම්පන්සියෙක්. මේ චිම්පන්සියා ඉන්න කාලේ දැන් අවුරුදු මිලියන ලක්ෂ ගානකට ඉහත අතීතයේ තමයි මේ දේ සිද්ධ වෙන්නේ. නේද? මේ අද යුන එකක් නෙමෙයි. චිම්පන්සියා ඉන්න කාලේ පුතේ මුළු ලෝකයම සීතලයි. මේ කතන්දරය වගේ මම කියලා දෙන්නම්. සීතල. හිම, අයිස්. අයිස් ඒජ් බලලා තියෙනවද කාටුන් එක? බලලා තියෙනවද? තව හරි මයික් එකක් ඔන් කරලා හරි කියන්නනේ. තියෙනවද? බලලා ඇති අනිවාර්යෙන්. ඉස්සර මේ අඩු කාලේ සිරස යන්නේ අයිස් ඒජ් 1 2 3 4 කියලා නෑ. ඔය අයිස් ඒජ් එකේ මැමත් අලි ඉන්නෙත් අන්න හරි. මැමත් අලි ඉන්නෙත් ඔන්න ඔය කාලේ. ඔය අයිස් තියෙන කාලේ. අපි ඒකට පුතේ කියනවා නමක්
ඔය අයිස් තියෙන කාලයට ඔයාලට මතකද දන්නේ මහා හිම යුගය. මොකක්ද මහා හිම යුගය කියලා මෙන්න මේ අයිස් තියෙන කාලෙට කියන. එතකොට මේ කාලේ තමයි කවුද? චිම්පන්සියෝ. තව චිම්පන්සියා මැමතලි වගේ සත්තු ඉන්න. දැන් මෙයාලා මැමතලි නම් වන්න වෙලා ගිහිල්ලා හැබැයි චිම්පන්සියා ඉන්නේ. හරිද? හරි. එතකොට මේ මහා හිම යුගයේ කාලේ පුතේ හැමතැනම අයිස් තියෙන්නේ, හිම තියෙන්නේ. මෙයාට කන්න බොන කෑමෙම හරිය අඩුයි. එතකොට ගොඩක් වෙලාට මේ සත්තු ඉන්නේ ගල් ගුහාසේ. හරිද? දැන් මේ චිම්පන්සියා මැමතලියා ගත්තහම පුතේ මෙයාලගේ ශරීරයේ මොනවද වැඩි? ලොම් වැඩි නේ. චිම්පන්සියා වඳුරා ගත්තාම උගේ ශරීරයේ ලොම් වැඩි. හරිද? ඒ ලොම් වැඩි එක දැන් වෙනකොට මොකද? දැන් අපි මේ චිම්පන්සියෙන් ආපු කට්ටිය. හරිද? චිම්පන්සියෙන් ආපු කට්ටිය තමයි අපි. මේ ලොම් වැඩි එක කාලයක් යද්දී මෙයාගේ අඩු වෙනවා. ලොම් ටික හැලෙනවා. ඒ මොන කාලෙද? මේ මහා හිම යුගයේ පුතේ වසර ගණනාවක් එක දිගටම තියනවා හිම. හිමෙන් අයිස් තට්ටු වලින් හැදෙනවා. හැබැයි එක කාලෙකදී පුතේ මේ හිම ටික දිය වෙලා යනවා. ඒ දිය වෙන්නේ උණුසුම් කාලේ එනකොට. හරිද? ඔය කාලේ මේ හිම කාලේ හිම ටික ඉවර වෙලා හිම ටික දිය වෙලා අයිස් ටික දිය වෙලා ඔන්න ගහ පොළ අසන්න එළිය වැටිලා පාට වැටිලා පළතුරු හැදිලා කොහොම වෙනවා. එතකොට දැන් මේ රස්නේ කාලේ එනකොට පුතේ හිමත් දිය වෙලා ඔක්කොම සිද්ධ වෙනකොට චිම්පන්සියට පුළුවන් ද අර ලොම් සහිත ශරීරයත් එක්ක ඉන්න උණුසුම දැනෙන්න බෑ. ස්වභාවිකව මොකද වෙන්නේ මේ චිම්පන්සියාගේ ලොම් ටික ටික හැලිලා යනවා. ඒ හැලිලා ගිහලා ඉතුරු මේවා තමයි දැන් ඔයාලගේ ඔය ඇඟ හැමතැනම තියෙන්නේ. හරිද? මේ චුට්ටයි වගේ නම් තියෙන්නේ. එහෙම ඉතුරු වෙලා තමයි ඔයාලගේ ඔය තියෙන්නේ. චිම්පන්සියාගෙන් පටන් ගත්ත දේ. එතකොට පුතේ දැන් චිම්පන්සියා යන්නේ කොහොමද? චිම්පන්සියාගේ වඳුරු කුලේ කොහොමද? අත්ෙන් අතට පැන තමයි යන්නේ නේද? එතකොට කොහොම පැන ගියපු චිම්පන්සියා ටික කාලයක් යනකොට එයාම හිතනවා ඔන්න හිතන්න ගන්න. හිතනවා ඇයි මං ගස් උඩින් පැන යන්නේ? මට පුළුවන් යන්න සත්තු වගේ නිකන් ඇවිදගෙන යන්න කකුල් හතරේ. ඔන්න මෙයා මොකද කරන්නේ? අත් දෙක ඇතෑරලා අත් දෙක බිම තියලා කකුල් දෙකත් එක්ක ඇවිදගෙන යනවා. කොහොම යන මෙයාට හිතෙනවා ඇයි මං අත් දෙකක් බිම තියන්නේ? මට පුළුවන් අත් දෙක නිදහස් කරලා මෙහෙම ඇවිදගෙන යන්න. ඔන්න මෙයා ටික මොකද කරන්නේ? කොන්ද චුට්ටක් උස්සලා මෙහෙම පොඩ්ඩක් දැන් හොඳටම කොන්ද උස්සලා පොඩ්ඩක් මෙහෙම ඔහොම යනවා. හරිද? ඔහොම යනකොට මෙයා ආයි හිතනවා මං තපුට කොන්ද කෙලින් කරගෙන ගියා නම් හරි කියලා. ඔන්න මොකද කරන්නේ? කොන්ද කෙලින් කරගෙන යනවා. ඔය විදිහට පුතේ ඔස්ට්‍රලෝපිතිකස්, හෝමෝ හැබිලස්, හෝමෝ නියන්ඩර්තාලන්සිස්, හෝමෝ ඉරෙක්ටස් සහ හෝමෝ සේපියන් කියන්නේ අපි කියන තත්ත්වයට ඔය චිම්පන්සියා වානරයා ඉඳන් මානවයා දක්වා හැදෙනවා. මම ඔයාලට වීඩියෝ එකක් පෙන්නන්න ඉස්සරහදී කොහොමද හැදුනේ කියලා. හරිද? එතකොට පුතේ දැන් බලන්න ඔහොම කෙලින් හිටගත්ත මානවයා නිසා අද අපි කියන මිනිසා හැදිලා තියෙනවා. ඔයාලා දන්නවද පුතේ අලුත්ම දේ විද්‍යාඥයෝ හොයන් තියෙන විශේෂඥයෝ හොයන් තියෙනවා. දැන් ඉපදෙන චූටි බබාලගේ මෙන්න මේ අතේ මෙන්න මේ මාංශ පේශිය මෙන්න මේ මාංශ පේශිය දැන් නැහැ. දැන් අලුත් ඉපදෙන බබාලගේ මේක පිහිටන්නේ නැහැ. දන්නවද හේතුව මොකක්ද කියලා? දන්නවද හේතුව? දැන් ඉපදෙන චූටි බබාලගේ. ඒකට හේතුව තමයි පුතේ මේ කොටස අපි වැඩි භාවිත කරන්නේ නැහැ. අල්ලේ මේ කොටස වැඩි භාවිත කරන්නේ. ඒක නිසා මේ මාංශ පේශිය නැතුව තමයි අලුත් අය ඉපදෙන්නේ. ඒකට මෙතනදී මේ අත තව හැඩ වෙලා තමයි එන්නේ. කියන්නේ මෙතනින් පදාසියක් අයින් වෙනවා එක නෙමෙයි. අතුලින් තියෙන මාංශ පේශි තමයි අයින් වෙන්නේ. ඒකට අතේ හැඩය වෙනස් වෙනවා. හරිද? මේ අතේ හැඩය නෙමෙයි පුතේ ඒ කාලේ වානරයට තිබ්බේ. මේ අත ඊට වඩා විශාලයි. ඇඟිලි ලොකුයි. එහෙම. හැබැයි දැන් වෙනකොට අපේ අත මේ විදිහට හැදිලා තියෙනවා. දැන් ඉස්සරහට ඉපදෙන ළමයිගේ තව මොකද වෙන්නේ? අත හැඩ වෙනවා. තව අත චූටි වෙනවා. තව අත පොඩි වෙනවා. තේරුණාද? ඔන්න පුතේ පරිණාමය. ඔකට තමයි පුතේ පරිණාමය කියන්නේ. චිම්පන්සියාගේ නම් වානරයා වෙනවා. වානරයාගේ නම් මානවයා බවට පරිණාම වෙනවා. එවොලියුෂන් එකක් වෙනවා.
හරිද? දැන් මට අර මත් මේ ඔයාලා දැකලා තියෙනවනේ අර පින්තූරේ මේ මොකද්ද? අර වඳුරා ඉන්නවා පොඩ පොඩ මෙහෙම ලොකු වෙලා මිනිස්සු දැක්වෙන එක. හරිද? ඒක මතක් කරගන්න. අන්න ඒ විදිහට අපි පරිණාමයක් බවට පත් වෙනවා. දැන් පුතේ මේ මානවයා මොළය දියුණු වෙන්න අපි මේ ඉන්න විදිහට මොළය දියුණු වෙන්න දේවල් කිහිපයක් සිද්ධ වෙනවා. ඒක ස්වභාවිකව සහ ඒ පරිසරයන්ට අනුගත වෙදී ඒ දේ සිද්ධ වෙනවා. ප්‍රාගෛතිහාසික මානවයා පුතේ නැත්නම් මේ වානරයාගේ කාලේදී මෙයා මුලින්ම ගස්වල තියෙන කොළ අතු ඔය වගේ දේවල් තමයි ආහාරයට ගන්න. හරිද? කොළ අතු එතකොට පළතුරු ගස්වල මාල් ගෙඩි ඔය වගේව තමයි මෙයාලා ආහාරයට ගන්න. චිම්පන්සිගේ කාලේ වානරයාගේ මුල් අවස්ථාවේ. එතකොට දැන් මෙයාලා ගහෙන් බිමට බැහැලා ඇවිදින්න පටන් ගන්නවානේ. ඔය ඇවිදින්න පටන් ගත්ත පුතේ මෙයාලා හිතනවා දැන් ගස්වල ගෙඩියම කාලා එපා. අපිටත් එක්කම හැමදාම පරිප්පු කෑවම එපා වෙන්නේ නැද්ද? ගොඩක් ළමයිට එපා වෙන්නේ නැහැ නේ පරිප්පු වලට ආසන්නේ. හැමදාම උනත් දෙනවා. මම නම් ආස නැහැ හැමදාම පරිප්පු ගන්න. හරිද? ඒක දැන් මෙයාටත් හිතෙනවා හැමදාම මේ ගෙඩි කොළම කාලා හරියන්නේ නැහැ. මීට වඩා වෙන දෙයක් කරමු. මෙයාලා දකින්න පුතේ මාංශ භක්ෂක සත්තු තව සත්තුන්ව දඩයන් කරගෙන කනවා. ඔන්න දැන් මෙයා හිතනවා මොකක්ද? මෙයාලට වගේ මටත් පුළුවන් මේ විදිහට සත්තු දඩයන් කරගෙන කන්න කියලා. ඒ විදිහට මෙයාලා මොකද වෙන්නේ? සත්තුන්ව දඩයන් කරන්න ගන්නවා. ඔන්න මෙයාලා මේ මානවයෝ මේ වානරයා මොකද වෙන්නේ? මාංශ භක්ෂක වෙන්න පටන් ගන්නවා. මෙයත් සත්තු දඩයන් කරන්න ගන්නවා. හරිද? සත්තු දඩයන් කරද්දී මුලින්ම නිකන් දුවගෙන ගිහලා සතාවයන්කට පැනලා එයාව අල්ලගෙන මස් කරලා කනවා. හරිද? පස්සේ කාලෙදී මෙයා ඕක මේ සත්තුන්ව දඩයන් කරන ලේන්ස් ක්‍රමයක් හොයාගන්න. ඔන්න පුතේ මෙයා හිතන්න පටන් ගන්නවා මෙයා. මේක දුවගෙන ගිහලා මූ අල්ලනට වඩා ලේසි මොකක් හරි ඇනලා මරන්න තියෙනවා. දුර ඉඳන් ඇනලා මරන්න දැන්. අරේම දුවගෙන ගිහලා ඌ අල්ලලා මරද්දි පුතේ එයාගේ ජීවිතයට අතනතුරක් වෙන්න පුළුවන්, තුවාල වෙන්න පුළුවන්, ගොඩක් දේවල් වෙන්න පුළුවන්. ඒතර මෙයා හිතන ඕකට වඩා ලේසි මගේ ජීවිතය ආරක්ෂා කරගෙන මම දුර ඉඳන් හැංගිලා ඉඳලා මොකකින් හරි විදිනවා. නේ? එතකොට ඔන්න හෙල්ල, දුන්න, ඊතල ඔය වගේ දේවල් මෙයා නිපදවන්න ගන්නවා. මෙයා ඔහොම ඒ දේවල් නිපදවන්නේ පුතේ හිතපු නිසා. ඒකට හිතෙන්නේ මෙයාගේ මොළේ දියුණු වෙන්න ඕන. මෙයා මස් මාංශ අනුභව කිරීම තුලින් පුතේ මෙයාට මොනවද? මෙයාගේ ඇඟට ප්‍රෝටීන් ලැබෙනවා. ප්‍රෝටීන් ලැබීමෙන් මෙයාගේ මොළය තව දියුණු වෙනවා. මොළය විශාල වෙන්න පටන් ගන්නවා. හරිද? සත්ත්ව ලෝකයේ විශාලතම මොළය තියෙන කාටද? මිනිසාට. හරිද? එතකොට මෙයාගේ මොළය අර මස් මාංශ කාපු හින්දා වැඩිපුර දියුණු වෙන්න ගන්න. ඔන්න මෙයාට හිතීමේ හැකියාව වැඩි වෙනවා. දැන් අර හෙල්ල දුන්නේ වගේ දේවල් යොදාගෙන මෙයා සත්තුන්ව මරනවා. මේ කරලා මෙයා හිතනවා ඔන්න දැන් මේ හෝමෝ නියැන්ඩර්තාලන්සිස් හෝමෝ හැබිලස්ගේ කාලේ. හෝමෝ ඉරෙක්ටස්ගේ කාලේ තමයි මොකක්ද? ගින්දර හොයාගන්නේ. මිනිසාගේ නෙමෙයි වානරයාගේ මේ මානවයාගේ විශිෂ්ටතම සොයාගැනීම තමයි පුතේ ගින්දර. බලන්න අද ගින්දර නැත්තම් අපිට ඉන්න පුළුවන්ද? බෑනේ. ගින්දර දෙන්න එපා කාටවත්. ගින්දර නැත්තම් අපිට ඉන්න බෑ. නේද? මේ ගින්දර හොයාගැනීම තුලින් ආලෝකය අපිට ලැබෙනවා. එතකොට ඉරෙක්ටස් හොයාගන්න මොකද්ද? ගින්දර. ගින්දර හොයාගත්තට පස්සේ මෙයාලා ඔය ඉන්න ගම මස් හැම තැනම තියෙනවා. මෙයාලා ඔය සත්තුන්ව මරලා ඉවරලා මේ මස් කෑල්ලක් නිකන් පිච්චෙනවා. ඔය පිච්චෙද්දි අමුතු සුවඳක් එනවා. හරිද? මෙයාලා හිතනවා සුවඳක් එනවනම් රසත් වෙනස් වෙයි. මෙයාලා මොකද කරන්නේ? අර පිච්චුණු මස් කෑල්ල කාලා බලනවා. අම්මා මේක අරකට වඩා රසයි. නිකන් කනට වඩා පුච්චලා කන එක රසයි. ඔන්න මොකද කරේ? මෙයාලා පුච්චලා කන්න බාබකියු කරලා ගන්න පුරුදු වෙනවා. දැන් අපි බාබකියු කරන්නේ අපිට තාම මානව ගති ලක්ෂණ තියෙනවා. වානර ගති ලක්ෂණ තියෙනවා ඈ බාබකියු කරලා ගන්න අපි. ඒවා. මෙයා මොකද කරන්නේ? පුච්චලා කන්න ගන්නවා. පුච්චලා කෑම තුල අර ප්‍රෝටීන් ලැබෙන ප්‍රමාණය තව වැඩි වෙනවා. තව ඒකට විටමින් වර්ග එකතු වෙනවා. ওই විදිහට එකතු වෙලා මෙයාගේ මොලේ තව දියුණු වෙන්න ගන්නවා. ওই විදිහට වානරයා මිනිසා දක්වා පරිණාමය වෙනවා. වැදගත්ම දේ තමයි පුතේ මෙයාලා සංවේදනය කරේ කොහොමද කියන එක. මිනිසා කියන්නේ පුතේ සමාජ සත්ත්වය. මිනිසා යනු
කවුද? සමාජ සත්‍ය. එහෙම කිව්වේ ඇරිස්ටෝටල්. මම නෙමෙයි. ඇරිස්ටෝටල් තමයි කිව්වේ. හොඳයි. ඇරිස්ටෝටල් කිව්වා මිනිසා කියන්නේ සමාජ සත්‍ය. මිනිසාට තනිව ජීවත් වෙන්න බෑ. මිනිසා කට්ටියක් එක්කින් මිනිසා රංචු වශයෙන් ඉන්නේ. ඇත්තද නැත්තද? ඇත්තද බොරුද? කියන්න බෑ. මිනිසා රංචු වශයෙන් ඉන්නේ. මිනිසාට තනින් ඉන්න බෑ. ඔයා ඉස්කෝලේදී ගෑනු ළමයි විශේෂයෙන් වොෂ්රූම් යන්නේ? ඔව් ඇත්ත. හරි දෙවුනි ඇත්ත. ඔයා විශේෂයෙන් ඔය මේ ගෑල් ළමයි විශේෂයෙන් ඉස්කෝලේදී වොෂ්රූම් යන්නේ කා එක්කද? අනේ හලෝ මාත් එක්ක වඩා වොෂ්රූම් යන්නේ නාද කියලා යාළුවට අඬ ගන්නවනේ. යාළුවෝ එනවා යන් හලෝ කියන වොෂ්රූම් එකට ගිහිල්ලා යාළුවා එනකන් වොෂ්රූම් එකේ දොර ළඟ ඉන්න බලාගෙන ඉන්නවා මේ ගෑණි කීයටද දැන් එන්නේ කියලා. නේ තනියට එක්කන්නේ. ඇයි තනියෙන් ඉන්න බැරි හින්දා. හුදකලා නෑ. හුදකලාව ඉන්න බෑ. ඒක ඔය සමහර කෙනානේ අනේ මට නෝ කවුරුත් ඕනේ මං තනියෙන් ඉන්න. මං කැමති තනියෙන්. බොරු. පට්ටපල් බොරු. ඔය ආදර සම්බන්ධතා නවත්තද්දි මොකද කියන්නේ? අනේ අයියේ මං නම් කැමති නෑ අනේ මට නම් ඔබ කරන්න බෑ. මට ඕනේ දැන් පොඩක් තනියෙන් ඉන්න. මං ආස තනියෙන් ඉන්න. පුතේ බොරු. පට්ටපල් බොරු. ඔයාලා ඔයාලට රැවටෙන්න එපා. හරිද? ගෑනු පිරිමි දෙපාර්ශ්වයම කියනවානේ. බොරු පට්ටපල් බොරු. මිනිසාට තනියම ඉන්න බෑ. ඒක හරිම ඒක අත්දැකීමෙන් සහ ඒක මේ ඔප්පු කළ විද්‍යාත්මක ඔප්පු කරලා තියෙනවා මිනිසාට තනියම ඉන්න බෑ කියන එක. මිනිසා ඉන්න තව කාත් එක්ක, තව කට්ටියක් එක්ක, පිරිසක් එක්ක. ඒකට එයා තනි නැහැ. එයා දන්න ඔය සයිකෝ සීන් එකේ ඉන්න කට්ටිය නම් ඔය සයිකෝ කාර් එහෙම. එහෙම තනියෙන් ඉඳලා පිස්සු වැටිච්ච මිනිස්සු. තනියෙන් හිටියොත් පුතේ ට්‍රැක් පයින්නවා. ට්‍රැක් පයින්නවා තනියෙන් හිටියොත්. ඒක ඇත්ත. ඔයව දානවා තනි සුදු ගාලා තියෙන කාමරයකට. ආ තනි. ඔයා ඕන්නම් පුතේ විනාඩි 20ක් ඉඳි. ඔයාලට පොඩ වෙලා යද්දි ඔයාලට මොකද වෙන්නේ? ඔයාගේ ට්‍රැක් එක පයින්. පිස්සු හැදෙනවා ඔයාලට. තනියෙන් ඉන්න බෑ. ඒකට හැම වෙලේම මිනිසා සමාජ සත්‍යයක් කිව්වේ ඒකයි. මිනිසා කට්ටියක් එක්ක ඉන්නේ. සමූහයක් එක්ක ඉන්නේ. මානවයත් එහෙමයි. මානවයාට තනියෙන් ඉන්න බෑ. මානවයා ඉන්නේ සමූහයක් එක්ක. එතකොට පුතේ සමූහයක් එක්ක ඉද්දි නම් සංනිවේදනය කරන්න බැරි තව කට්ටියක් එක්ක සංනිවේදනය කරන්න පුළුවන් කමක් තියෙනවා. තනියෙන් ඉදි නම් අවුලක් නැහැ. ඔහොම නිකන් ඉන්න පුළුවන්. හැබැයි තව කට්ටියක් එක්ක ඉදි මේ මිනිස්සුත් එක්ක තොරතුරු හොමාරු කරගන්න ඕනේ. සංනිවේදනයක් තියෙන්න ඕන. තේරුණාද? එතකොට මෙයාලා ඔන්න දැන් ඉන ප්‍රශ්න විද්‍යාඥයන්ට ඒ ප්‍රශ්නේ. මෙයා සමාජ සත්‍යෙක් නම් මෙයා කොහොමද මේ සංනිවේදනය කරේ කට්ටියත් එක්ක? කොහොමද සංනිවේදනය කරේ? දැන් භාෂාව නැහැ. භාෂාව කතා කරන්න බෑ මෙයාලට. ඒකට මට කියන්න බෑ නේද? මෙයාලට කතා කරන්න බෑ. කතා කරන්න බෑ කොහොමද එන සංවේදනය කරන්නේ. නිකන් හිතලා විනාඩි 5ක් දෙන්න. දාන්න බලන්න මේ chat එකට කොහොමද සංවේදනය කරන්නද කියලා. කොහොමද අදහස් තොරතුරු හැඟීම් දැනීම් හුවමාරු කරේ. කියන්නකෝ. දාන්න බෑ. ඔයාලට වීඩියෝ එකකුත් පෙන්නන්න තියෙනවා. chat එකට දැම්මොත් මම වීඩියෝ එක පෙන්නන්න නැත්නම් පෙන්නන්න. දුම් ගහලා හූ තියලා දෙන පණිවිඩවල. ඔව් ඒකක් තියනවා. ඊට වඩා තව මොනවද? ළඟම ඉන්න එක්කෙනා එක සංවේදනය කරන්න. ඔව් එක්කෙනෙක් කළාම අනිත් අයත් එක්ක. මම අනේ ළඟ ඉන්න කෙනාට කතා කරන්න ඕන. එයාත් එක්ක සංවේදනය කරන්න ඕන. දැන් මම ඔයාලට මොකද්ද? අංග චලන. අන්න හරි පසින්. good අංග චලන. අනිත් අයත් හරි. ඉරේෂිකත් හරි. කොෂාලි එරන්දිකත් හරි. තුන්දෙනාම හරි. අංග චලන. මම කතා නොකර මම වචන කියන්නේ නැති. මෙහෙම කරා. ඔයාලා දන්නවා මම මොකද කියන්නේ? එන්න කියලා. මෙහෙම කරා. කෑ ගහන්න එපා. නේ? මම මෙහෙම කරා. දන්නවා මොකද්ද? කේන්දි ගිහලා එන්නේ. හස්ත සංඥ අංග චලන. ළඟ ඉන්න කෙනා එක්ක සංවේදනය කරේ අංග චලනවලින් මූණ ඉරියව්වලින්. හරිද? එතකොට පුතේ ඒ වලට අපි කියනවා මොකක්ද? අංග චලන හස්ත මුද්‍රා ඔවලට අපි කියනවා ඔබ නමක් කියනවා අපි ඒ සංනිවේදනයට අපි කියනවා නම ප්‍රාථමික
සංවේදනය. ඒක ප්‍රාථමිකයි. ළඟ ඉන්න කෙනාත් එක්ක හස්ත මුද්‍රා හස්තවලින් මේ කියන්නේ හස්ත අංග චලන වලින් අතින් පය ඔළුවේ මොනවාරි කරනවා. ඔය සමහර ළමයින්ගේ මොනවාරි යවුවම කටින් නැහැ. අංග චලන. ඒක හරි ප්‍රබලයි ඈ. මං කියවන වචන වලට වඩා නිර්වාචක සංවේදනය ප්‍රබලයි. ඒතර මෙයාලගේ ওই සංවේදනය කරපුතේ ප්‍රාථමික සංවේදනය කියලා. ප්‍රාථමික මානවයා කරේ ප්‍රාථමික සංවේදනය තමයි. එතකොට ඔන්න ඔය විදිහට ළඟ ඉන්න කෙනාට අංග චලන හස්ත මේ අතින් පයින් එහෙම කරා. එතකොට අනිත් දේ තමයි පුතේ මෙයාලා දුම් භාවිතා කරා, ගින්දර භාවිතා කරා, ඔය කොළාත්තු ගස්වල පට්ටා ඔන්න ඔය වගේ විවිධ දේවල් භාවිතා කරා. ඒ විවිධ උපකරණ හදාගත්ත ශබ්දය ගොඩනගා ගන්න සංනිවේදනය සඳහා. හරිද? දැන් ඔය දුම් භාවිතය ගැන ගත්තාම ඔයාලා මේ අපකලිප්ටෝ ෆිල්ම් එක බලලා තියෙනවද? නැත්තම් ඔය ගෝත්‍රික ෆිල්ම් වල එහෙම තියෙනවා. දුම් භාවිතය. ගෝත්‍ර දෙකක්. දැන් මේ මානවයෝ ගත්තාම මම කියන්නේ රංචු විදිහට ඉන්නේ කියලා. තැන් වල රංචු ඔහම ඉන්නේ. හරිද? ඔහම රංචු ගත්තාම මේ එක රංචුවකට පුතේ තව රංචුවකින් මොනවද? ආක්‍රමණ එල්ල වෙන්න පුළුවන්. හරිද? යක්කාරියා ඉතින් යක්කාරි දුම් භාවිතේ නේ කාටුන් එක. යක්කාරි බලනකොට ඒකෙත් පෙන්නනවනේ. එතකොට ඒවා ගෝත්‍රනේ. හරි. මම ඉස්සරහට මම කියලා දෙනවා ගෝත්‍ර වලට නායකයෝ හැම ඉස්සර කොහොමද තෝරගත්තේ කියලා මෙයාලා. හරිද? මේ වලට විවිධ ආක්‍රමණ එල්ල වෙන්න පුළුවන්. ඒ එල්ල වෙනකොට පුතේ මේ තමන් ඉන්න ගෝත්‍රයේ දැන් මේ කැලෑවල් ඇතුලේ ඉන්නේ මේ සීමාවෙන් එපිට තියෙනවා කට්ටිය. එයාලගේ සමාජිකයන්ව මොම හතර පැත්තෙම තියලා තියෙනවා. මේ පැත්තෙන් හරි ගෝත්‍රයක් කවුරු හරි දැන් මෙයාලා ඉන්නේ ගස් උඩ. වෙන මෙයාලට හදාගන්න තැන නැහැ ගස් උඩ ඉන්නේ. ගස් උඩ හිටියාම බිම කවුරු හරි එනවා නම් පේනවා මේගොල්ලෝ. ගස් උඩ ඉඳන් බලනවා. කවුද ඉන්නේ මොනවද වෙන්නේ සත්තු ඉන්නවද දඩයමක් කරගන්න පුළුවන්ද ඔබ. ඔහොම බලනකොට දකිනවා ඔන්න ගෝත්‍රයකින් කට්ටිය යනවා. මොකද? මොකටද දෙන්නේ? ආක්‍රමණය කරන්න. මේ එනකොට පුතේ මෙයාලා මොකද කරන්නේ? ටක් ගාලා ඉන්න තැන ඉඳන් දුමක් ගහනවා. හරිද? දුමක් ගියාට පස්සේ දැන් ගෝත්‍ර ළඟත් එක්කෙනෙක් ඉන්නවා මෙයාලගේ ජනාවාස ළඟ එක්කෙනෙක් ඉන්නවා. එයා දකින්න දුමක් ගහනවා. දුමක් ගහුවට පස්සේ දුම එනවා දැක්කදී මෙයා දැනගන්න අනිවාර්යයෙන්ම අපේ සමේ ජනාවාසයට මොකක් හරි අනතුරක් මොකක් හරි ආක්‍රමණයක් එන අපි මෙතනින් ඉක්මනින් මාරු වෙන්න ඕනේ කියලා. හරිද? එතකොට මේ අනික් කට්ටිය එන්න කලින් මොකද වෙන්නේ? මෙයාලගේ ජනාවාසයට ඇවිල්ලා ගිහිල්ලා ආක්‍රමණයෙන් බේරෙන. එහෙම නැත්තම් සටන් කරලා ආක්‍රමණිකයෙක් එක කවුරු හරි මොකක් හරි ඒ සටනින් දිනනවා හරි පරාජය හරි දෙකෙන් එකක් කරනවා. හරිද? එතකොට ওই දුම් භාවිතයල ගොඩක් වෙලාවට පණිවිඩ ලබා දෙන්න ඒ සංනිවේදන උපක්‍රමය ප්‍රාථමික උපක්‍රමය. එතකොට පුතේ මිනිසා සොයාගත්ත ගින්දරට අමතරව මිනිසා සොයාගත් අනිත් විශිෂ්ටතම දේ මොකක්ද පුතේ? සිතන්න පටන් ගත්තට පස්සේ මේ එයාලා හොයාගත් විශිෂ්ටතම දේ මොකක්ද? කියන්න බෑ. දන්න කෙනෙක් කියන්න. එරන්දිකා, පසින්දු, කවිෂා, අකීෂා. හරි. මට කියන්න බෑනේ මේ මොකද්ද මෙයාලගේ විශිෂ්ටතම සොයා ගැනීම. ඇහෙනවනේ? ඇහෙනවනේ දැන්? නෑ මගේ මොකක් හරි මේ සිග්නල් වල අවුලක් වුණා එකපාරටම කට් වුණා. මට කියන්න බෑනේ ගින්දර වලට පස්සේ මෙයාලගේ විශිෂ්ටතම සොයා ගැනීම මොකක්ද? දන්නවද? දන්න කෙනෙක් දාන්න බෑ chat එකට. ගින්දර සොයාගත්තට පස්සේ මම දාන්නම්. මේ මම කියන්නම්. ගින්දර සොයාගත්තට පස්සේ මිනිසාගේ විශිෂ්ටතම සොයා ගැනීම තමයි පුතේ. නෑ. නිවස නෙමෙයි දෙවුනේ. අකීෂා. අකීෂා නිවස නෙමෙයි. යකඩ. ඉතිහාසයේ පොතේ මතකින් කියව යකඩ නෙමෙයි. සංවේදනයට අදාළ ගල්මේ වලනුත් එන්නේ. මං කියන්නම් විශිෂ්ටතම දේ තමයි පුතේ
භාෂාව. භාෂාව සොයා ගැනීම තමයි මිනිසාගේ විශිෂ්ටතම සොයා ගැනීම. යෙනුලි මීඩියා වලට යුනිට් පුතේ තියෙන 12. පාඩම් 12ක් තියෙනවා. මම ගෲප් එකට දැම්මා. ඔයා හැනම් පස්සේ ඇඩ් වුණාද දන්නේ නැහැ. මම ආයෙත් ගෲප් එකට දාන්නම්. හොඳ ඒ ටික. හරි. මේක තමයි මිනිසා මානවයා සොයාගත්ත විශිෂ්ටතම සොයා ගැනීම. හරිද? හරි. ඒකට හේතුව පුතේ මේ භාෂාව දැන් ඔයා හිතන්නේ මොන භාෂාවෙන්ද? ඉංග්‍රීසියෙන්. අපි හිතන්නේ දෙයක් හිතන්නේ අපි මොකෙන්ද මොන භාෂාවෙන්ද? අපි යම් දෙයක් හිතන්නේ පුතේ අපේ භාෂාවෙන්. අපේ මව් භාෂාව. අපි සිංහල. දැන් මම සිංහලද මම සිංහලෙන් තමයි හිතන්නේ. දැන් ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරන්න ඕන කට්ටියට කියනවා ඔයා ඉංග්‍රීසි වලින් හිතන්නේ එතකොට ඔයාලට භාෂාව නිකම්ම පුළුවන් වෙනවා කියලා. ඒ වුණාට අපි කොච්චර කරත් අපිට හිතෙන්නේ මොන භාෂාවෙන්ද? අපේ මව් භාෂාව. ඇමරිකන් එක්කෙනා හිතන්නේ එයාගේ භාෂාවෙන්. චීන එක්කෙනා හිතන්නේ එයාගේ භාෂාවෙන්. ජපාන් එක්කෙනා හිතන්නේ ජපාන් වලින්. එතකොට පුතේ මේ හැම රටකටම භාෂාවක් තියෙනවා. මේ භාෂාව හැදෙන විදිහ හරි ලස්සනයි. මානවයා ඇවිදින්න පටන් ගත්තනේ. අත් දෙක අතෑරලා කකුල් දෙකෙන් ඇවිදින ගද්දි පුතේ මෙයාගේ මාංශ පේශි ලිහිල් වෙනවා. හරිද? ලිහිල් වෙලා ඒවා ලස්සනට සැකසෙනවා. ඒ සැකසෙනකොට අපේ මේ උගුර හරියේ බෙල්ලත් එක්ක මොකද වෙන්නේ උරහිස් එක්ක මේවා ඔක්කොම හැදෙනවා. ඇදිලා කෙරිලා ලස්සනට හැදෙනවා. ඒ හැදෙනවත් එක මේ අපි කතා කරන මේ උගුරේ හඬ නිපද වෙන්න පටන් ගන්නවා. ටික ටික මෙයාලා ශබ්ද නගන්න පටන් ගන්නවා. ඒ ශබ්ද නැගීම තුළ මෙයාලා ටික ටික භාෂාව වෙනවා. හරිද? ශබ්ද නැගීමේදී මෙයාලා ශබ්ද වලින් අනිත් අයට සංවේදනය කරනවා. ඕකට පුතේ න්‍යායන් 4ක් තියෙනවා. හරිද? න්‍යායන් 4 ඇවිල්ලා පළවෙනි න්‍යාය තමයි ඩිං ඩොං. මම මේ සරලව කියන්නේ. හරිද? ඩිං ඩොං න්‍යාය. දෙක යේ හෝ න්‍යාය. යේ හෝ න්‍යාය. ඩිං ඩොං යේ හෝ. තුන බව් බව් න්‍යාය. හතර ෆුක් ෆුක් න්‍යාය. ඔන්න භාෂාව හොයා ගැනීමේ ප්‍රධාන න්‍යායන් 4. භාෂාව නිපදවීම. භාෂාව සෑදීමේ ප්‍රධාන න්‍යායන් 4. ලියා ගන්න අවශ්‍ය නැහැ. හොඳේ මම දෙන නෝට් එක. නෝට් එකේ තියෙනවා මේවා. හරිද? ඩිං ඩොං යේ හෝ බව් බව් ෆුක් ෆුක්. බව් බව් කියන්නේ මොකද්ද? බල්ලෙක් බුරන විදියනේ. බල්ලෙක් බුරන විදිය දැන් අපේ ලංකාවේ බුරන විදිය බව් බව් කියලාද බුරන්නේ? නෑ. අපේ ලංකාවේ හරි. අම්බෝ අපේ උන් හරිම මේ මොනවද මේ දාමරික විදියට තමයි බුරන්නේ. හැබැයි පුතේ මේ මං කියවනේ මේක හිම යුගයේ වුණ දෙයක් කියලා. හිම යුගයෙන් පස්සේ පුතේ උණුසුම ආවට මේ සම්පූර්ණයෙන් අපේ රටවල වගේ උණුසුම ආවේ නැහැ. හරිද? අර සීතල කියන එක තිබ්බා. ඒ සීතල එක තියෙනකොට කතා කරනකොට මොකද වෙන්නේ? කතා කරන්න අමාරු. කටවල් යන සීතලයිනේ. දැකලා තියෙනවද පිටරට මිනිස්සු අර දවල්ටත් කතා කරද්දි දුම යනවා කටින්. මොනවද ඒකට කියන්නේ හුමාලය වගේ යනවා දැකලා තියෙනවා. ඒ යන්නේ පුතේ සීතල නිසා. දැන් මේ අපේ ආසියා තිරට මේ ලංකාවේ මිනිස්සු ආයිත් නෑ ගව්වක් දොර ඉන්න ගාට ඕන තරම් හයියෙන් කෑ ගහලා කතා කරන්න පුළුවන්. ඒකට හේතුව අපේ රටවල රස්නේ නිසා. අපේ රටවල රස්නේ නිසා අපිට ඕන තරම් හයියෙන් කෑ ගහන්න මයික් ඕනේ නෑ කාටවත්. දේශපාලනඥයන්ට මේ හරියට කතා කරන එකට මයික් එකක් ඕනේ නෑ. ඕන ඔඩියන්ස් එකකට කතා කරන්න හයියෙන් කතා කරන්න පුළුවන්. ලංකාවේ ගැහැණු අයට අම්මා හයියෙන් කතා කරන්න පුළුවන්. වීදුර බින්දෙන්න කතා කරන්න. ඒකට හේතුව අපේ රටවල් උණුසුම් නිසා. අපිට හොඳට කට ඇරලා කතා කරන්න පුළුවන්. හැබැයි පිටරට මිනිස්සුන්ට කට ඇරලා කතා කරන්න බෑ. ඒකට හේතුව සීතලයි අර මෙහෙම දැන් බලන්න අපි කතා කරන විදිහයි එයාලා කතා වෙන දේ. ඒගොල්ලෝ එහෙම කතා. අපි ඇපල් අපි කටල ඇපල් කියනවා. එයාලා එවන එංගල ඇපල්. ඔහොම. එයාලගේ ප්‍රොනවුන්සියේෂන් වෙනස්. ඒ හරියට කතා ඒ කියන්නේ කටයිලා කතා කරන්නේ සීතල නිසා පොඩ්ඩක් තමයි තොල් දෙක මෙහෙම කතා කරන්නේ. හරිද? එතකොට ඔන්න ඔය හේතු නිසා ඒකේ සත්තුන්ට වගේ මිනිස්සුන්ට වගේම තමයි සත්තුන්ටත් ඒ කාලේ බල්ලන්ටද ඕන කෙනෙක්ට එම හයියෙන් කෑ ගන්න බෑ. එතකොට ඒ සත්තු බුක් බුක් ඔන්න ඔයගත් තමයි
ආවේ හඬ. මේ බල්ලගේ හඬ අනුකරණය කරන්න ගත්තා කවුද? මානවයා. මානව මොකක්ද යකෝ මේ? මූට කෑ ගහනවා අපිට කෑ ගන්න. මානවය මොකද කරේ? ඔන්න මෙයා වගේ කෑ ගහන බව් බව් කියලා කතා කරන්න ගත්තා. බව් බව් කියන ශබ්දය මෙයා කියන්න ගත්තා. ඒ ශබ්දයෙන් අනිත් අයත් එක්ක කතා කරන්න ගත්තා. සමහර විට මොකක් හරි අපි තුමු ස්වභාවික විපතක් එද්දි එක්කෙනෙක් ඇවිල්ලා අනිත් කට්ටියට කියන්නේ බව් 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 කියලා. එතකොට මොකද අනිත් කට්ටිය දාන අමු බව් බව් ගානේ මොකක් හරි විපතක් එන නිසා. එතකොට ඩින් ඩොන් න්‍යාය කියන්නේ මෙයාලා ඔය දැන් මේ කට්ටිය දැන් දඩයන් කරන්න යනවානේ. දඩයන් කරන්න ගිහිල්ලා ආවට පස්සේ දැන් ගෙදර මේ ගල් ගුහාවල ඉන්නේ ගෑනු කට්ටිය ළමයි. ළමයිනුයි ගෑනුයි යන්නේ දඩයන් කරන්න. පිරිමි කට්ටිය විතරයි යන්නේ. පිරිමි කට්ටිය දඩයන් කරන්න ගියාට පස්සේ එනවා ආවට පස්සේ දැන් ගෑනු අය දන්නේ නැහැ මෙයාලා කොහොමද දඩයන් කරන්නේ. මේක දැන් අර කට්ටිය තුවාල වෙලා එද්දි මේ ගෑනු අය බලන ඇයි තුවාල වෙලා තියෙන්නේ කියලා. එතකොට අරගොල්ලෝ මොකද කරන්නේ? රැට ගිනිමැල ගහගෙන අර ගිනිමැල වටේ නට පෙන්නනවා මොනවද යාලා දඩයන් කරපු විදිය. හරි ගැඹීරත්වයෙන් පෙන්නන්නේ අපි මෙහෙමයි දඩයන් කරන්නේ. පිරිමි කට්ටිය මෙහෙමයි කියලා. හරිද? එතකොට එහෙම පෙන්නනකොට දැන් ඕක ලස්සන නිකන් සද්දයක් නැතුව හරි නිකන් බෝරින් වගේ. පැත්තකින් එකෙක් මොකද්ද කරන්නේ? කොටයකට තට්ටුවක් දානවා. කෝට්ටකින් ඕම කරලා. මොකක්ද ඇහෙන්නේ? සද්ද මොකක්ද ඇහෙන්නේ? ඩින් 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 කියලා නේ. අර කොටේ ඇවිල්ලා ඝනකම වැඩිනේ. එතකොට ඩින් ඩොන් කියලා තමයි ඇහෙන්නේ. ඔන්න ඒ සද්දේ මම කරනවා. ඩින් ඩොන් කියලා එකක් ඇහෙනවා. ඔන්න. ඒක තව මොකකට හරි හදාගන්නවා ඩින් ඩොන් කියලා. කාත් එක්ක හරි රණ්ඩු වෙද්දි ඩින් ඩොන් මොනවාරි කියන්නේ. ඒ ශබ්දය අනුකරණය කරන්න ගත්තා. ඊට පස්සේ ෆුෆුනියයි. ෆුෆුනියයි දැන් මම කොහොමද ගිනිමැල වටේ මේ කට්ටිය රඟ දක්වනවා කියලා මෙයාලා කරපු දේ ඔන්න sannivedana රංගපාලා පේනවනේ sannivedana එක. ඉතින් ගිනිමැල වටේ ඉන්නකොට පඬිත එකෙක් මොකද කරන්නේ ඔය ගිනිමැලේ අසින් එකේ මොකක් හරි වෙලා ගිනිමැලේට අත දාන. දැන් ගිනිමැලේට අත යනවා. අත ගිය ගමන් මොකද වෙන්නේ මූට පිච්චෙනවා මේකනේ ගින්දරනේ පිච්චෙනවා. පිච්චුන ගමන් ෆුක් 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 ගා. ඔන්න ෆුක් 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 ගාපු ගමන් ෆුක් ෆුක් කියලා ශබ්ද එනවා. අපි කියලා නේ කරන්නේ. කියලා නේ කරන්නේ. අන්න ඒ වගේ මෙයා මොකද කරන්නේ? ෆුක් ෆුක් කියලා කියන ගත්ත එකේ ෆුක් ෆුක් කියන ශබ්දෙ නිපද වෙනවා. හරිද? ඊට පස්සේ යේ හෝ න්‍යාය. යේ හෝ න්‍යාය කියන්නේ පුතේ දැන් ඔය පරිසරයනේ මෙයාලා ඉන්නේ ගල් ගුහාවල ඉද්දි මේක හැමදාම නිකන් තියන්නේ මොනවා හරි පරිසරයේ වෙනස්කම් සිද්ධ වෙනවා. දැන් අපිට බලන්න අපිට එක වෙලාවකට වහිනා සුළුසුලන් එනවා කුණාටු වෙනවා සුනාමි එනවා නාය යනවා ඔය වගේ විවිධ ස්වභාවික දේවල් සිද්ධ. මෙයාලා ඉන්න කලිත් ඔය දේවල් සිද්ධ වුණා. දවසක් එනවා මෙයාලා ඉන්නකොට මේ ගල්ගුහාවේ ඉන්නකොට ලොකු කුණාටුවක් වැස්සක් එක්ක. මේක එන්නේ පොතේ හෝගාගෙන තමයි ඔක එන්නේ. හරිද? ඔය හෝගාන ශබ්දේ මොකද වෙන්නේ? මෙයාලා ඒ ශබ්දය කියන්න ගන්න හෝගා ඉන්නේ ඒ විදිහට මේ ස්වභාවික සංසිද්ධීන්ගේ ස්වභාවික පරිසරයේ ඇසෙන ශබ්ද වලින් මෙයාලා මොකද කරන්නේ මේ භාෂාව කියන දේ නිපදව ගන්න. ඔහොම චුට්ට මෙයාලා ඔය එක දේවල් දැන් මේක විතර නෙමෙයි මේක තමයි ප්‍රධාන මූලිකම. මේ ටික තමයි මූලිකවම මෙයාලා යොදාගත්තේ කියලා කියන්නේ. මේකෙන් පස්සේ මෙයාලා වෙන ශබ්ද අනුකරණය කරලා භාෂාව එයාලට ඕන විදිහට හදා ගන්නවා. හරිද මේක? අනිත් එක තමයි පුතේ මෙයාලා චිත්‍ර නිර්මාණය කරනවා. මේ මානවයා කියන්නේ පුතේ මේ මානවයා ඒ කාලේ ඉඳන්ම පරම්පරාවෙන් පරම්පරාවට තම දැනුම බෙදා හැරපු කෙනෙක්. ජේනුලි ඔව් පුතේ මේ 6 ඉඳන් 8 වෙනකන් තමයි තියෙන සමුදට. හරිද? හරි. මම වැඩි විස්තර දානවා නේ ගෲප් එකට. එතකොට මොකද චිත්‍රණය මේ මානවය ඇවිල්ලා පරම්පරාවෙන් පරම්පරාවට තම අදහස් දැනුම දායාද කරන එකට හේතුව තමයි මේ කට්ටියගෙන් පස්සේ එන අලුත් පරම්පරාව දන්නේ නැහැ මෙයාලා ඒ කාලේ මොනවද කළේ මෙයාලා ඒ කාලේ කොහොමද දඩයන් කළේ ඒ කාලේ සත්වයක දඩයන් කරද්දී මුහුණ දුන්න ප්‍රශ්න මොනවද කියන එක අලුතින් එන කට්ටිය දන්නේ ඒක නිසා මෙයාලා මොකද කරේ මෙයාලා චිත්‍ර අඳින්න ගත්තා හරිද චිත්‍ර අඳීම තුලින්
මොකද වෙන්නේ? sannivedanaye සිද්ධ වුණා. මෙයාලා දඩයන් කරන විදිය ඇඳ, දුනු ඇඳ, ඊතල ඇඳ, සත්තුන් ඇඳ, සත්තු දුවන විදිය. චිත්‍රවල පුතේ තියෙනවා සත්තු දුවන විදිය. හරිද? සතා දුවද්දි කොහමද? දැන් සතා නිකන් ඉදි මෙහෙම ඉන්නේ. සතා දුවද්දි තව කකුල් හතරක් දෙන්න. දුවනවා කියලා පෙන්නනවා. දුවනවා කියලා පෙන්නන කකුල් හතරක් දෙන්න. නිකන් ඉදි කකුල් හතරයි. මෙහෙම. මේකට තව අර දෙකක් වැඩිපුර දාලා වෙන මූ දුවනවා කියලා. දුවනවා කියලා කියනවා. නේද? ඉතින් හරි නිර්මාණාත්මකයි ඈ. මෙයාලා ඒක හිතුවා. මේ විදිහට මෙයාලා චිත්‍ර ඇඳලා ගල් ගුහාවල පෙන්නවා මෙන්න මේ විදිහට තමයි යකෝ අපි දඩයන් කරේ. උඹලා මේ විදිහට දඩයන් කරපල්ලා කියලා අනාගතේ ඉන්න පරම්පරාවේ කට්ටිය පෙන්න. ඉතින් ඕවා පුතේ අදටත් අපිට දැක ගන්න තියෙනවා. කොහෙද? ප්‍රංශයේ සහ දන්නවද ඔයගොල්ලෝ? ඉස්පාඤ්ඤේ. ප්‍රංශයේ සහ ඉස්පාඤ්ඤේ ගල් ගුහා දෙකක් තියෙනවා පුතේ. මොනවාද? ලැස්කෝ සහ අල්ටමීරා කියලා. ලැස්කෝ සහ අල්ටමීරා කියලා ප්‍රංශයේ ලැස්කෝ ඉස්පාඤ්ඤේ අල්ටමීරා. හොඳයි. මේ ගල් ගුහා දෙකේ මෙයාලා දඩයන් කරපු විදිහ තියෙනවා බලා ගන්න පුළුවන්. මම ඒ රූප ටික වලට දානම් ගෲප් එකට. මම දැන් පෙන්නන්නම් ඒවා. කොහොමද එයාලා ඇඳලා තියෙන්නේ සහ මොන වගේ සත්තුද? බයිසන් ගවයා. බයිසන් කියලා ගවයෙක් ඉන්නවා. කුළු හරකා වගේ එකෙක්ු. එතකොට එහෙම සහ මුවෝ. හරිද? මේ එයාලා දුනු ඊතල වලින් විදපු හැටි. ඒතර මේවා පොතේ දැන් මේ චිත්‍රාන් තියන්නේ මොකද මේ ෆෝටෝ කලර්ස් තිබිලාද? තීන්ත තිබිලාද නැහැ. කොහමද? ඉගෙනගෙන තියෙන ගොල්ලෝ. ප්‍රාග් ඉතිහාසය පූර්ව ඉතිහාසිකයේ ඉගෙනගෙන මොනවාද? ගාත පාටවත්. රතු ගුරු ගල්, අඟුරු, ගල් කුඩු, කොළ වර්ග තලලා, මල් වර්ග තලලා. අන්න ඒ වගේ පාටවල් එයාලා නිර්මාණය කරගෙන ඒවා හදාගෙන තමයි මේ කියන රූප යාලා ඇඳලා පෙන්වන්නේ. හරිද? එතකොට ඔන්න ඔය විදිහට භාෂාව තුළින් මේ චිත්‍ර තුළින් මෙයාලා sannivedanaya කරන්න ගත්තා. ඉතින් මේ විදිහට ආපු sannivedana මේ ප්‍රාථමික sannivedana ඉඳලා අද වෙනකොට ඉතා දියුණු sannivedana වර්තමානයේ තියෙනවා. මේ sannivedanaye තව ඉස්සරහට පුතේ තවත් දියුණු වෙනවා. මේක දියුණු වෙන විදිය දැනගන්න. මේක දියුණු වෙන්නේ කොහොමද කියලා දැනගන්න නම් ඔයාලා මේ විෂය හරියට ඉගෙන ගන්න ඕන. ඒ විෂය හරියට ඉගෙන ගත්තොත් ඔයාලට ඉදිරි අනාගතයේදී ලස්සන්ට මේ මීඩියා සම්බන්ධ දේවල් වලට සිද්ධ කරන්න පුළුවන්. ඔයාලට හොඳ ගමනක් යන්න පුළුවන්. හරිද? මට කියන්න මේ මම කියලා දුන්න කතන්දරේ තේරුණා. දාන්න බෑ chat එකට. මේ කියලා දුන්න ටික තේරුණාද? නොතේරුණු තැනක් තියනවාද? තව චූටි කතාවක් මම කියලා දෙන්නම්. මම ඔයාලගේ අර චිත්‍ර ටික හොයා ගන්නකම් මට කියන්න තේරුණාද කියලා. තේරුණාද? නොතේරුණු කෙනෙක් ඉන්නවද? හරි. තේරුණානේ. හරි. මම ඔයාලට දැන් අර චිත්‍ර ටික පෙන්නන්නම්. චිත්‍ර ටික පෙන්නලා තව පොඩි කතාවක් තියෙනවා. මම ඒකත් කියන්නම්. පේනවද? කවුරු හරි මෙසේජ් එකක් දාන්න පුතේ පේනවද කියලා මට? මේ චිත්‍ර පේනවද? හරි. හරි. මේ තියෙන පුතේ මේ ප්‍රංශයේ ලැස්කෝ ගුහාවේ ඉස්පාඤ්ඤ අල්ටමීරා ගුහාවේ තිබ්බ චිත්‍ර. හරිද? හරිනේ. දැක්කද මේ ඉන්නේ? මේ මෙතන මේ බයිසන් ගවයා තමයි ඔය ඉන්නේ ඇඳලා. ලස්සනම. එතකොට මේ රතු පාට එහෙම භාවිතා කරලා තියෙනවා. මේ රතු පාට භාවිතා කරලා තියෙන රතු පාට ගුරු ගල්.
හරිද මේ දුඹුරු පාටට මේ කළු පාට එහෙම මේ බලන්න කකුල් හතර එහෙම ලස්සනට ඇඳලා තියනවා. දැක්කද? මේ උවදඩයන් කළා ඒ වැටිලා ඉන්නේ මෙතන. හරිද? හරි. තව එකක් තියෙනවා. මේක පේනවද පුතේ? පේනවනේ? ඉතින් මේ දැකද බයිසන් ගවයව තමයි ඇඳලා තියෙන්නේ. මේ බලන් දුඹුරු පාට වගේ. අන්සල අර මේක නම් පේන්නේ යා වැටිලා ඉන්නවා වගේ කන්නේ අර දඩයන් කරාට පස්සේ වැටිලා ඉන්නවා. හරි ලස්සනට ඔවා එයාලා ලස්සනට ඇඳලා තියෙනවා. මම මේ ටික ගෲප් එකට දාන්නම් දැන්. හරිද? මම තව එකක් පෙන්නන්නම්. පොඩි වීඩියෝ එකක් මම පෙන්නන්නම්. මෙයාලගේ චිත්‍ර තියෙන වීඩියෝ එක. Paleolithic Art Museum, Cave of Altamira, and Paleolithic Cave Art of Northern Spain. This is Altamira in Northern Spain. Altamira. දැක්කද? උතුරු ස්පානිය තමයි Altamira තියෙන්නේ. Altamira ගල් ගුහාව හොඳේ. මේ තියෙන ගල් ගුහාව. දැක්කද? මේ ඇවිල්ලා ගල් ගුහාව. ඔය අර පර්යේෂණ කරන ගමන් ඕක. The Museum of Altamira. It was built right next to the cave, with the original cave paintings dating back to the Paleolithic era. දැක්කද? පැලියෝසොයික යුගය. ඔයාලා අහලා තියෙනවනේ පැලියෝසොයික යුගය කියන්නේ. අනේ ඒ යුගයේ අඳපේව තමයි පුතේ මේ. මේ තියෙන දැක්කද? පේනවද අර මං ඉස්සෙල්ලා පෙන්නපු චිත්‍ර ටික ඈ? ඔය ඇවිල්ලා මොකෙද්ද මේ මුවෙක්. අර හිටියේ බයිසන් ගයි බලන්න මේ ලස්සනට අංකුර එහෙම ඇඳලා තියෙන විදිය බලන්න. හරි සියුම් දේපව එයාලා ලස්සනට ඇඳලා තියෙනවා. මේ ඇවිල්ලා මුවෙක්. ඇටකටු බලන්න මේ අං දෙකක් තියෙනවා. අන්න මුහුදු බෙල්ලෝ. ඔයාලගේ ප්‍රාග්ධාතික පූර්ව ඉතිහාසයේදී මුහුදු බෙල්ලෝ මෙයාලා ආහාරයට ගත්ත එහෙම කියලා තියෙන්නේ. පේනවද මේ? බෙල්ලොන් ආහාරයට අරගෙන ඉවත් තියෙනවා. මුවෙක් මේ ඇඳලා ඉන්නේ. අශ්වයෝ එහෙම ඇඳලා තියෙනවා. අර මම පෙන්නපු එකම තමයි. Bison ගවය. Horses were vividly depicted with intricate shadings. These paintings were dissenting. He recognized that these paintings were from the Paleolithic period, and he wrote about this cave to an archaeological society. However, nobody took him seriously, and the discovery was disregarded. It was finally confirmed as Paleolithic paintings. Paleozoic using the contours of the rock surface. හරි නේ. හරි. ඔය ටික තමයි මම මේකේ චිත්‍ර ටික පුතේ දානම් ගෲප් එකට ඔයාලගේ. තව එකක් තියෙනවා පෙන්නන්න. පොඩ්ඩක් ඉන්න මම අනිත් එකත් පෙන්නන්න. Honestly, I call it generic productivity process. Nothing. මේක පුතේ මේ අර මානව පරිණාම හොඳේ වානරයාගේ නම් කොහොමද ආවේ කියලා පෙන්නන්නේ සංනිවේදනයේ දිය බලන්න.
අවුරුදු මිලියන 6කට ඉස්සෙල්ලා. හොඳ ඒ කියන්නේ අක්ෂ 60ක් නේ. ඔය තියෙන්නේ. දැක්කද? මෙයාලගේ මේ මූණවල් වෙනස් වෙන විදිහ මේ ඔය තියෙන්නේ. බලන්න. දැක්කද මේ? මේ බලන්න. මෙන්න මේ විදිහ තමයි මෙයාලගේ මූණවල හැමදේම වෙනස් වෙලා තියෙන්නේ. ඔන්න. අද ඇවිල්ලා මෙන්න මේ தත්ත්වයට මේ කට්ටිය ඉඳ මේ අතින් පේනවා. මෙන්න මේ කට්ටිය ඉඳන් අන්තිමට මෙන්න මෙයා දක්වාද අපි පරිණාමය වෙලා තියෙන අපි ඉන්න කෙනා බවට හෝමෝ සේපියන් බවට පත් වෙලා තියෙනවා. දැක්කද එවොලුෂන් එක මේ කියන්නේ පරිණාම. ඔහොම තමයි ඇවිල්ලා තියෙන්නේ. කොටෙක් මුලින්ම කොටයි නේ චිම්පන්සි කොටයි ඊට පස්සේ තමයි හෝමෝ උස වෙලා ඇවිල්ලා තියෙනවා. දැක්කද උස වෙලා දැක්කද අර මොකද්ද මේ ගලයයි බොරළු ඉන්නේ මොන කාටුන් එකද පුතේ ගිරිපුර ඇත්තෝ එක වගේ නෙමෙයි ඔන්න ඔය විදියට ඇවිල්ලා ගිරිපුර ඇත්තෝ ඇවිල්ලා මේ මානවයාගේ කාලේ එකක් තමයි නිරූපණය කරන්නේ මේ චිම්පන්සි හිටියේ පුතේ අප්‍රිකාවෙන් තමයි මුලින්ම ඔය මානව පරිණාමය කියන එක පටන් ගන්න. හොඳ මේ චිම්පන්සි හිටියේ අප්‍රිකාව. දැන් අප්‍රිකාව ගොඩාක් රස්නි වුණාට ඒ කාලේ අප්‍රිකාව මහා හිම යුගය. ඒ කියන්නේ සීතලයි. ඊපස්සේ තමයි උණුසුම් වුණේ. දැක්කද මං කිව්ව එක? මුලින්ම ගියේ අත් දෙකයි කකුල් දෙකයි භාවිත කරේ. පස්සේ four legs දැක්කද? and arms. දැක්කද? ඊට පස්සේ අත් දෙක නිදහස් කරලා යාලා කකුල් දෙකෙන් ඇවිදින්න ගත්තා. ඔයාලා කිව්වේ අර ආයුධ භාවිතය ගැන එහෙම අන්න. දැක්කද? දැක්කද? දඩයන් කරන ගන්න. දැක්කද? ක්ලයිමේට් වෙනස් වෙන්න ගන්න. දේශගුණය වෙනස් වෙන්න ගන්න. අර මැමත් අලියක පෙන්වයි. මේ දඩයන් කරන්නේ මේ මැමත් අලියයි කාලේ නේ. ඒ කියන්නේ අර දැන් බලන්න මේ පරිසරේ පව නිල් පාටට නේ ලස්සනට ටිකක් හිම වගේ පේනවා. මේ ඩයිනෝසර්ලා එහෙම ඉන්නවා. Then due to factors. දැන් ටික ටික මොකද වෙන්නේ? කාලගුණය දේශගුණය වෙනස් වෙන්න ගන්නවා. ටික ටික හිම දිය වෙලා උණුසුම් කාලේ බවට පත් වෙන්න ගන්නවා. Homo habilis. මෙයාට කිව්වා මොකද? හැකි මිනිසා. එයා තමයි මුලින්ම ආයුධ නිපදවන්න පටන් ගත්ත එක්කෙනා. ඔයාලට ඇහෙනවනේ පේනව නේද පුතේ මේක? දැක්කද? මම කිය ආයුධ නිපදවන්න ගත්තේ මෙයාගේ. අර ඔයාලා 10 වසරේදී ඉගෙන ගන්නදී දෙවෙනි පාඩමේදී මේ අර මෙයාලා ආයුධ තනාගත් විදිය ගල් වලින් නේද? විවිධ ලී කැබලි වලින් එහෙම මෙයාලා ආයුධ තනාගත්තා. ඔක තමයි පෙන්වන්නේ. ඔය ඒ ඇවිල්ලා හෝමෝ හැබිලස්ගේ කාලේ තමයි ඒ ක්‍රියාන්විත ඒ ක්‍රියාදාමය සිද්ධ වෙන්නේ. අන්න බලන්න මොලේ. මොකද අර මං කිව්වේ මෙයාලාට ප්‍රෝටීන් වැටෙද්දී ඇඟට අර දඩයන් කරන ගත්තානේ. දඩයන් කරාට පස්සේ මෙයාලා මොකද වෙන්නේ? ප්‍රෝටීන් ඇඟට වැටෙනවා. ඒකත් එක්ක මෙයාගේ මොලේ අර අනිත් සතුන්ට වඩා විශාල වෙන්න ගන්නවා. ඒ වෙලා twice as large. ඒ කියන්නේ දෙගුණයක් විශාල වෙන්න ගන්නවා. ඒ වෙන එකකින් මොකක්ද වෙන්නේ? පුතේ මෙයාලට හිතීමේ හැකියාව වැඩි දියුණු වෙනවා. Homo erectus. Homo erectus කියන්නේ ගින්දර හොයාගත්ත එක්කෙනා. අන්න මං කියවා බලන්න. ඔන්න
මුලින්ම මෙයාලා ජීවත් වුණේ පුතේ අප්‍රිකාවේ. අප්‍රිකාවේ ඉඳලා කොහෙට දෙන්නේ? ආසියාවට යනවා. සංක්‍රමණය වෙනවා. ඒ කාලේ පුතේ දැන් ඔයාලා මේ සිතියම මවා ගන්න එපා. මේ ලෝක සිතියම මවා ගන්න එපා. මේ ඇවිල්ලා පස්සේ හැදුනේ භූමිකම්පා ඇවිල්ලා සුනාමිය ඇවිල්ලා එක විවිධ ස්වභාවික විපත් වල හැදුණු ලෝක සිතියම තමයි මේක. මේක නැතුව පුතේ කාලේ ගොඩබිමෙන් තමයි මෙයාලා ගියේ. ගියේ ගොඩබිමෙන්. එතකොට මේ විදිහට වෙන් වෙලා තිබ්බේ නැහැ. පස්සේ තමයි මේවා ඔක්කොම භූමිකම්පය වෙලා අර ඩයිනෝසර්ල විනාශ ලොකු උල්කාපාතයක් ඇවිල්ලා කියලා කියන්නේ. අන්න ඒ කාලේ තමයි මේ විදිහට ඔය වෙනස් වෙන ගත්තේ. දැක්කද මේ දඩයන් කරගෙන එනවා මෙයාලා. මේ බලන්න මූ එක්ක කරේ තියන් එනවා මේ පොඩි එකෙකුත් ඉන්නේ ඇස්සේ. ගින්දර හොයාගත්තා. දැක්කද මං කිව්වේ ගින්දර හොයාගත්තේ මෙයාගේ කාලේ හෝමෝ ඉරෙක්ටස්ගේ කාලේ. අර දැක්කද මේ කට්ටිය එකතු වෙලා මස් පුච්චා මේ මස් පුච්චාන් කනවා කට්ටිය එකතු වෙලා දැක්කද? අර මේ සතෙක් එහෙම මරාගෙන ඇවිල්ලා මේ දැක්කද? ගෲප් විදිහට ඉන්නේ මේ කට්ටියම ඔක්කොම එකට ඉන්නේ පුතේ. තනියෙන් ජීවත් වෙන්න බෑ. සාමූහිකව තමයි ඉන්නේ. මේ හෝමෝ නියැන්ඩර්තාලන්සිස්. ඉරෙක්ටස්ට පස්සේ ඉන්නේ. නියැන්ඩර්තාලන්සිස් කරේ ගොඩාක් ටූල්ස් විවිධ දැන් අර මුලින්ම හදපු ආයුධ වලට වඩා ගොඩක් ඒ කියන්නේ ප්‍රාථමික ආයුධ වලට වඩා ටිකක් දියුණු විදිහට එයා අර සියුම් ආයුධ නිෂ්පාදනය ශුද්‍රගල් මේවල කියන්නේ වගේ සියුම් ආයුධ ඊට වඩා හොඳ ආයුධ නිපදවන්න ගත්තා. ඇනිමල් බෝන්ස් ඒ කියන්නේ සත්තුන් කැටකටු වලින් මෙයා විවිධ ආයුධ නිපදවන්න ගත්තා. ඔන්න ඉන්නවා අපි. ඔන්න මිනිසා ඉන්නවා. දැක්කද? මානවයාගේ මිනිසා බවට පරිවර්තන වෙන විදිහ. ඔව් කවිෂා ශුද්‍ර ශිලාගල්. දැක්කද? paintings අනින්න මේ දැක්කද? ඔන්න ඇඳලා තියෙනවා. මේ තියෙන මොලේ වර්ධනය වන විදිය. දැක්කද? කොහොමද බලන්න 2 ගුණ 3 ගුණ 4 ගුණ වෙලා මොලේ විශාල වෙලා තියෙනවා. ඔස්ට්‍රලෝපිතිකස් මුලින් ඉන්නවා. මෙයා එතකොට එයාගේ මොලේ ටිකක් පොඩි. ඊපස්සේ හෝමෝ හැබිලස් මෙයා ඇවිල්ලා හැකිමි නිසා. එතකොට මෙයාට වඩා ටිකක් මොලේ ලොකු වෙලා නේ. පේනවා දියුණු වෙලා. මේ හෝමෝ ඉරෙක්ටස් එතකොට මේ දෙන්නට වඩා මෙයාගේ මොලේ ටිකක් විශාලයි. හෝමෝ සේපියන්ස් ඇවිල්ලා අපි ඒ කියන්නේ හෝමෝ සේපියන්ස් නියැන්ඩර්තාලන්සිස් ඒ කියන්නේ සේපියන් වෙන්න කලින් අවසාන අදියර මෙයාගේ. එතකොට මේ කට්ටියට වඩා මෙයාගේ මොලේ විශාලයි. මෙයාගේ තමයි අර ශුද්‍ර ශිලාගල් මේවලම් හැදුවේ. එතකොට හොඳ එයාට සිතීමේ හැකියාවක් තිබෙනවානේ. ඒ නිසා තමයි එහෙම. එතකොට හෝමෝ සේපියන්ස් කියන්නේ අපි. එතකොට මේ හැමෝගේම පරිණාමය තමයි අපි. ඒ නිසා. එතකොට එයාගේ මොලේ අනිත් හැමෝට වඩා මොකදලා තියෙන්නේ විශාලයි. ඔන්න රෝදය හොයාගත්තා. ඔයාලා කාර්මික විප්ලවයේදී ඉගෙන ගන්න ඇති. රෝදය. ගල් ගුහා. අන්න මං කිව්වේ සද්ද. ගාලා කියන්නේ මේ තියෙන අර මං කිව්ව දඩයන් කරපු විදිය. මේ මං කිව්ව සේරම මේ වීඩියෝ එකේ තියෙනවා. දඩයන් කරපු විදිය මේ ඉන්නේ අර බයිසන් ගවයා. මේ ඉන්නේ මෙතන බයිසන් ගවයා. මේ දඩයන් කරපු විදිය ඔක්කොම මේ ගිනි වැල ගහගෙන මේ කට්ටියක් වැඩ සමහරු කතාව අහගෙන ඉන්න එහෙම. අන්න දැක්කද භාෂාව ශබ්දය ආපු විදිය. දැන් බලන්නකෝ නේ කොහමද කොච්චර දියුණු වෙලාද කියලා අර ගෑල්ලම එක පෙන්නන නේ බලන්නකෝ හෙඩ්ෆෝන්ස් දෙකක් දාගෙන ටැබ් එකක් හරි ෆයිල් එකක් හරි අතේ තියලා එතකොට බලන්න එදා තිබ්බ සංවේදනය අද තියෙන සංවේදනය ගොඩාක් දියුණු තත්ත්වයකට ඇවිල්ලා.
modern human නවීන මානවයා දක්වා නූතන මානවයා දක්වා ඇවිල්ලා තියෙනවා. සිතීමේ හැකියාව දියුණු වෙලා තියෙනවා. ඒකත් එක කාර්මීකරණය ඇති වෙලා තියෙනවා. කාර්මික විප්ලවය. මේ අවි ආයුධ නිපදවන්න, සංවේදන තාක්ෂණික මේවලම් නිපදවන්න, රූපවාහිනිය, ගුවන් විදුලිය, ෆෝන් එක, කම්පියුටර් එක, ලැප්ටොප් එක, ඔයාලගේ මේ අතේ තියෙන ස්මාර්ට් වොච් එක පවා හදන්න. ඒ කියන්නේ ඔයාලගේ අතේට සංවේදනය ඉන්න තරමටම මේ සංවේදනය දියුණුනේ අන්න ඔය පරිණාමයත් එක්ක. ඔන්න පෙන්වන්න මොලේ දායි. බලන්න දැන් මොනවද තියෙන මිනිසුන්ගේ අතේ ෆෝන් ලැප්ටොප් නේ බලන්න විවිධ දේ ගොඩනැගිලි හදලා බලන්නකෝ නේ දැන් ගොඩාක් දියුණු වෙලා නේ එතකොට අපිට හිතා ගන්න පුළුවන් දැන් මේ අපි හැදිලා තියෙන විදියනේ ඇත්තටම අපිට හිතන්න බෑනේ දෙයියනේ මෙහෙම දුන්නේ කියලා අද ලෝකේ තියෙන තත්ත්වය දැක්කාම එතකොට ඔන්න ඔය විදිහට දැක්කනේ මානව පරිණාමය සිද්ධ වන විදිහ සහ කොහොමද අද දක්වා මේ සංවේදනය දිනු වෙලා තින්නේ කියලා. හරි. ඔය භාෂාව නිපදවීම ගැන කතා කරද්දී පුතේ මේ එක මම කියනවා ඔයාලා මේ භාෂාව කියන එක දැන් ඒ කාලේ නිපදවගත්ත විදිහටම පුතේ අදත් සිද්ධ වෙනවා. අදත් අපි සමහර තැන්වලදී ඒ දේවල් හරි. ඒ භාෂාව නිපදවෙන එක ගත්තහම ඔයාලා දේවාල වලටම ගිහිල්ලා තියෙනවනේ. කපු මහත්තයාලා එහෙම යාතිකා කරගන්න ගියන් තියෙනවා. ඔය බලන්න කපු මහත්තයා ඕංගල කියන්නේ ඕංකාරය අහලා තියෙනවා. අර ශිව තාණ්ඩවය කියන්නේ ඕං නමක් ශිවාය කියන ඕංකාරය අහලා නැද්ද? ඕංගල කියන්නේ ඕං ඒසා කියන්නේ ඕං කියලා මේක හදුනේ කියලා චුටි කතා අතුරු කතා ඕං කියන ඕංකාරය මේකට කියන ඕංකාරය කියන ඕං නමක් ශිවාය ඕං කියනකොට මේක ඇවිල්ලා පුතේ මේක හදන්නේ ඒ කාලේ පුතේ මේ මම කියන ස්වභාවික ඉපත් වුණා කියලා ඒ ස්වභාවික ඉපත් වෙනකොට ඔය සුලි කුණාටු එන්නේ කොහොමද කියලානේ ගාගෙන සුලි කුණාටු හොඳට අහලා බලන්න ඈත ඉඳන් වැස්ස එනකොට කොහොමද හොගාගෙන ගාගෙන එතකොට දැන් මානවයාට මේක අලුත් දෙයක්. මුල් කාලේදී වානරයාගේ මානවයෙක් කාලේදී මේක අලුත් දෙයක්. මේක බලනවා දෙයියනේ හොගාගෙන සද්දෙට මොකද්ද මේ එන්නේ? මෙයාලා හිතනවා දැන් මේක පේන්නේ මේක කරන කෙනෙක්ව පේන්නේ නැහැ මෙයාලට. මෙයාලා හිතනවා ඇසට නොපෙනෙන කවුරු හරි තමයි මේ දේ කරන්නේ. මේ අපිව බය කරන්න අපිට කරදරයක් කරන්න තමයි මේ කුණාටුවක් එවලා තියෙන්නේ. එළ දැන් මේක කුණාටුවක් කියලා. හරිද? මොන් දීලා නැහැ. පළවෙනි වතාවට. මේක එනකොට මෙයාලා මොකද කරන්නේ? බය වෙලා වල්ගාස ඇඟෙනවා. ඔය විදිහට ඕක දෙතුන් පාරක්ම ඒ එන හැම දෙතුන් පාරම කුණාටු වෙන්නේ ගාගෙන තමයි එන්නේ කුණාටු. හරිද? ඒ එනකොට මෙයාලා හිතනවා දැන් මේක අපිට ඇසට නොපෙනෙන කවුරු හරි කාට හරි තරහා ගිහලා තමයි අපිට මේකද කරන්නේ. එතකොට මෙයා හිතන්නේ ඒ ඇසට නොපෙනෙන කෙනා අපිට කතා කරන ශබ්දය ඇවිල්ලා ඕ කියන එක. ඕ කියන එක තමයි මේ අපිට කතා මේ ඇසට නොපෙනෙන අපිට කතා. අපිත් උත්තර දෙන්න ඕනේ. අපිත් උත්තර දෙනවා අපි කියන්න ඕනේ අනේ මේකේ වන්න එපා. හරි මොකක් හරි කියන්න ඕනේ. මේක මේ මනුස්සයට උත්තර දෙන්න ඕනේ ඇසට නොපෙනෙන කෙනා. ඕන් කියන කෙනා. එතකොට මානවයා මොකද කරන්න ගත්තේ? අර හොගාගෙන එක මානවයා උත්තර දෙනකොට ඕන් ගා. කට්ටිය මොකද කරන්නේ? ආස් දියවල ඕන් ගා. හරිද? ඕන් ගා. ඕ කියදී ඕන් ගානවා මෙයාලා බිමයි. ඉතින් සමහර විට මෙයාලා ඕන් ගාන වෙලාවෙම ඕක නැවතෙන්නේ නැති. එතකොට මෙයාලා හිතන්නේ නැති අපි මේකට උත්තර දුන්න නිසා තමයි මේක නැවතුනේ කියලා. හරිද? ඉතින් ඔන්න එදා එයාලා ඕන් කිව්ව එක එයාලා ඇසට නොපෙනෙන කෙනාත් එක්ක කතා කරපු විදිහ තමයි පුතේ අද දේවාලින්න කපු මහත්තයාද ඔය කියන කට්ට ශාස්ත්‍රෝරකේ කට්ටියද පාවිච්චි කරන ඕන්කාරය. තේරුණාද? ඒ ඇසට නොපෙනෙන කෙනා එක අපි ඇසට නොපෙනෙනවා කියන්නේ එක දෙවියෝ එක භූතයෝ හොල්මන්. හරිද?
අපිට දෙවියෝ ඇහැට පේන්නේ. ඒතර අපි දෙවියොත් එක්ක මුලින්ම කතා කරන්න පටන් ගන්න ඕම් නම ශිවාය ගාලා ඕම් ගාලා පටන් ගන්න. අන්න ඒක මේ ආවේ මානවයා එකයි. මේ මානව හිත මේ ඇසර පේන්නේ නැති කෙනාට කතා කරන්න නෑ අපිට කතා කරන්න. ඕ කියලා අපිත් එයාට ඒ වගේම දෙකකින් උත්තර දෙනවා. නේද අපි ඕම් කියන. මානවයාගෙන් ආපු දේ තමයි පුතේ මේ අද දක්වා ඉන්නේ තියෙන්නේ. තේරුණාද? එතකොට මේ හැම දෙයකටම මේ හැම දෙයක්ම හැදෙන්න ඉතිහාසෙට ගිහිලා බලුවම මූලික සාධකයක් තියෙනවා. ඒ මූලික සාධකයේ නිසා තමයි මේ දේ හැදුනේ. භාෂාව ගත්තාම භාෂාව හැදුන විදිහක් තිබ්බා. ඒක බලන්න ඕන ඉතිහාසය බලන්න. ඒ වගේ තමයි සංනිවේදනයත් හැදුණු විදිහක් තියෙනවා. ඒක අධ්‍යයනය කරන්න අපි ආරම්භයට යනවා. ආරම්භයේ පළවෙනි කොටස කියලා දුන්නා මම අද. කොහොමද ආරම්භුනේ කියලා. මිනිසා සිතන්න පටන් ගත්තා සිට මොකද්ද? සංවේදනය ආරම්භුණා කියලා. මම කියලා දුන්නා දැන්. කොටස. මේකේ තව කොටසක් තියෙනවා. ඒ මොකක්ද මේක විෂයක් විදිහට කොහොමද ආරම්භුනේ කියලා. සංවේදනය ආරම්භුන විදිහ කිව්වා මිනිසා සිතන්න පටන් ගත්තා කියලා මානවයා හිතන්න පටන් ගත්තා සිට සංවේදනය ආරම්භුණා කියලා කිව්වා. හැබැයි මම අද කියලා දුන්නේ නෑ සංවේදනය කොහොමද විෂයක් විදිහට ආරම්භුනේ කියලා. විෂයක් විදිහට ආරම්භුනේ එක ගැන අපි ඊළඟට ඉගෙන ගන්න ඕනේ සහ ඒක අද වෙනකොට මොන තැනද තියෙන්නේ කියලා. හරිද? මේ පාඩම හරි වැදගත් පාඩමක්. මොකද ඔයාලා මොනද ඉගෙන ගන්නත් කලින් ඔක ඉතිහාසය ඉගෙන ගන්න බෑ. කොල්ලෙක් එක්ක යාළුවෝ. කෙල්ලෙක් එක්ක යාළුවෝ. හරි සරල උදාහරණයක් ගන්න. කෙල්ලෙක් එක්ක යාළුවෝ නම් කොල්ලෙක් මොකද කරන්නේ? කෙල්ලගේ ඉතිහාසය හොයනවා. කාත් එකද කලින් ආවිලා ඉතින් මොන වගේ දේවල්ද වෙලා තියෙන්නේ? කෙල්ලක් තියෙනවා. කෙල්ලක් පුළුවන් විදිහට මොකද කරන්නේ? කොල්ලගේ ඉතිහාසය හොයනවා. මෙයා ගංජාකාරයද කුඩුකාරයද? කලින් කෙල්ලෝ එක්ක යාළුවා තියෙනවා. මොනවද කරලා තියෙන්නේ? හා මොනවද මේ ඉරේ ගිහිල්ලා තියෙනවා. වලිදාන් තියෙනවා. ඕ බලන්නනේ. ඉතිහාසය බලන්න. අපිත් එහෙනම් පුතේ යම් කිසි දෙයක් ඉගෙන ගන්න කලින් ඒ ඉගෙන ගන්න දේට අදාළ ඉතිහාසය හොයා ගන්න ඕනේ. ඉතිහාසය ගැන දැනගන්න ඕනේ. තේරුණාද? එතකොට දැන් මම මේ අද කියලා දුන්න එකට අදාළ නෝට් එක ඔයාලට ලබන සතියේ දෙනවා. ඒ අතරතුර ඉතුරු කොටස මම මේ අධ්‍යයනය සම්බන්ධ කොටස, විෂය සම්බන්ධ කොටස කියලා දෙනවා සහ ඒ විදිහට අපි පන්ති දිගටම කරගෙන යනවා නෝට්ස් කරගෙන යනවා. හරිද? ඉතින් අද ඔන්න ඔය ටික කියලා දෙනවා.